ඔව් ආදරණීය දරුදරියනි අපි මීට ප්‍රථම පාඩම් පරිච්ඡේදය වශයෙන් පටන් ගත්තේ 11 වන පාඩම් ඒකකයේ දෙවන පාඩම් පරිච්ඡේදයේ සිල්ලර වෙළඳාම්. අපි එහිදී සිල්ලර දාම් නිර්වචනය කළා අවසන් පරිභෝජනය සඳහා භාණ්ඩ හා සේවා විකිණීම නැත්නම් මිලදී ගැනීම. නැත්නම් අවසන් පාරිභෝගිකයා වෙත භාණ්ඩ හා සේවා විකිණීම. අල්ටිමේට් කන්සියුමර්. අවසන් පාරිභෝගික වෙත විකුණන එකේ තේරුම මොකද්ද? එයාගේ පාවිච්චියට. එහෙනම් අවසන් පරිභෝජනයේට හෝ පාරිභෝගිකයාට භාණ්ඩ හා සේවා විකුණනවා නම් ඒක තමයි සිල්ලර වෙළඳාම කියලා කිව්වේ. අපි කිව්වා සිල්ලර දාමේ මූලික ලක්ෂණ කීපයක් කතා කරා මතක ඇති. සාපේක්ෂව සුළු පරිමාණයෙන් තමයි ලෙවි කරන්නේ. පාරිභෝගිකයට සමීප ස්ථානවල තමයි වෙළඳ පොළ නැත්නම් වෙළඳ සැල් ස්ථානගත කරන්නේ. ඒ වගේම භාණ්ඩ ප්‍රදර්ශනයට ප්‍රමුඛතාවය ලබා දෙනවා. මොකද සිල්ලර වෙළඳ සැලට ආවම භාණ්ඩ ප්‍රදර්ශනය කළ තියෙනකොට තමයි පාරිභෝගිකයාගේ නෙත ගැටෙන්නේ. නෙත ගැටෙනකොට තමයි Taman මිලදී ගැනීමට ආපු භාණ්ඩයට අමතරව තවත් භාණ්ඩ මතකයට එන්නේ. ඒ නිසා ප්‍රදර්ශනය අනිවාර්යයි කියලා කිව්වා. ඊළඟට සාමාන්‍යයෙන් භාණ්ඩ ණයට විකුණන වෙන එක සාම්ප්‍රදායිකයි. සිල්ලර වෙළඳාමයි ණයට විකිණීමයි හරියට එකම කාසිය දෙපැත්ත වගේ. ණයට විකිණීමකින් තොරව සිල්ලර වෙළඳාම පවත්වාගෙන යන්න බෑ. ඒ නිසා ණයට විකිණීම සිල්ලර වෙළඳාමේ සාමාන්‍ය ප්‍රධාන ලක්ෂණය බවට පත් වෙලා තියෙනවා. ඊළඟට සිල්ලර වෙළඳාමේදී සාමාන්‍යයෙන් සාපේක්ෂව වැඩි මිලකට තමයි විකුණන්නේ. තොග වෙළඳාම දී අනිවාර්යයෙන්ම සාපේක්ෂව මිල අඩුයි. ඉහළ වට්ටම් ලැබෙනවා. සිල්ලර වෙළඳාමේදී සාපේක්ෂව වට්ටම් අඩුයි. ඒ වගේම අතරමැදියන් කරන සේවාව වෙනුවෙන් මිලට යම් ප්‍රමාණයක් එකතු වෙලා සාපේක්ෂව වැඩි මිලකට තමයි අලෙවි කිරීමක් සිදු වෙන්නේ. ඔයගේ මූලික ලක්ෂණ කීපයක් කතා කරා. ඒ වගේම පාරිභෝගිකයාට එදිනෙදා අත්‍යවශ්‍ය භාණ්ඩ වර්ග කීපයක් නොවේ රාශියක් අලෙවි කිරීමත් සිල්ලර වෙළඳාමේ ප්‍රමුඛතම ලක්ෂණය. මොකද පාරිභෝගිකයා කැමති එක් වහලක් යටින් Tamanට වුමනා සීලුම දේ මිලදී ගන්න. අන්න ඒ ඕනෑකම ඒ අවශ්‍යතාවයේ සිල්ලර වෙළඳසැල් මගින් ඉටු කළ යුතුමයි. ඊට පස්සේ අපි කතා කරා සිල්ලර වෙළඳාගෙන් ඉටුවන සේවාවන් නැත්නම් කාර්යභාරයන්. ඒක අපි අංශ තුනකින් කතා කරා. නිෂ්පාදකයාට වාසී උදාහරණයක් වශයෙන් නිෂ්පාදකයා වෙනුවෙන් භාණ්ඩ හඳුන්වා දීම කරන්නේ සිල්ලර වෙළඳ. නිෂ්පාදකයා වෙනුවෙන් භාණ්ඩ විකිණීම කරන්නේ සිල්ලර වෙළඳ. නිෂ්පාදකයාට අවශ්‍ය වෙළඳපොළ තොරතුරු පහසුවෙන් ලබා දෙන්නේ සිල්ලර වෙළඳ. ඒ නිසා නිෂ්පාදකයාට ප්‍රයෝජනවත්. දෙවෙනි අපි කතා කරා තොග වෙළඳ. තොග වෙළඳ මහා පරිමාණයෙන් තොග මිලදී අරගෙන ගබඩාවල රැස් කරගන්නවා. ඒ ගබඩාවල රැස් කරගන්න තොග හිස් වෙන්නේ සිල්ලර වෙළඳ නිසා. එහෙනම් තොග වෙළඳා වෙනුවෙන් ඇත්තරම පාරිභෝගිකයන්ට අලෙවි කරන නිසා තමයි තොග වෙළඳාගේ පැවැත්ම ආරක්ෂා වෙන්නේ. ඒ වගේම තොග වෙළඳ වෙනුවෙන් තොග වෙළඳාගේ කියන්නේ වාස්දායක පැති. තොග වෙළඳාගේ යහපත් වෙළඳ චර්යාව. ඒ කියන්නේ බාල භාණ්ඩ අලෙවි කරන්නේ නැහැ. බාල භාණ්ඩ වැරදිලා අලෙවි කරොත් ඒකට වන්දි ගෙවන්න යා සූදානම්. නැත්නම් වෙනත් භාණ්ඩ මාරු කර දෙන්න සූදානම්. ඒ වගේ පැතිකඩයන් කියලා පාරිභෝගිකයා තුළ තොග වෙළඳට කැමැත්තක් ඇති කරලා තොග වෙළඳා වෙනුවෙන් ප්‍රවර්ධනයක යෙදෙනවා සිල්ලර වෙළඳ. ඒත් එක්කම අපි කිව්වා සිල්ලර වෙළඳගෙන් වැඩිම සේවාවක් ලැබෙන අපිටයි. කාටද? පාරිභෝගිකයන්ට. අවශ්‍යතා සහ වුමනා හඳුනගෙන අවශ්‍ය භාණ්ඩ තේරුම් අරගෙන කල්ැතුව මිලදී අරගෙන රැස් කර තබා අවශ්‍ය වෙලාවට අවශ්‍ය ප්‍රමාණයෙන් සැපීම තමයි ප්‍රධානම සේවාව වශයෙන් අපි කතා කරේ. අනික ණයට විකිණීම. පාරිභෝගිකයට යම් යම් මූල්‍ය අපහසුතා ඇති අවස්ථාවලදී පවා මුදල් නොගෙවා භාණ්ඩ ආසේව මිලදී ගැනීමේ අවස්ථාව තියෙන ප්‍රධානම සේවයක් ඒකත්. ඊළඟට අලුත් භාණ්ඩ නව භාණ්ඩ වෙළඳපොළට එනකොට සාමාන්‍ය ජනසන්නිවේදන මාධ්‍යයන් මගින් ප්‍රචාරය කරත් ඒවා තරම්ම පාරිභෝගිකයට සමීප වෙන්නේ දැනෙන්නේ. එහෙනම් අලුත් භාණ්ඩ ගොඩක් වෙලාවට අපිට හඳුන්වා දෙන්නේ අපි දැනගන්නේ සිල්ලර වෙළඳා මගින්.
අනිත් එක පාරිභෝගිකයන් වශයෙන් අපිට ඇතැම් භාණ්ඩ මිලදී ගත්තට ප්‍රවාහන පහසුකම් නැහැ. ගෑස් සිලින්ඩරයක් ගත්තොත් අපිට ඒක උළුතියෙන් උස්සන් යන්න බෑ. ඒ වගේම මාසයක් අවසානයේ පිට බඩු තොග වශයෙන් ගන්නකොට ඒ තොගේ අපිට ගෙන යන්න ප්‍රවාහන පහසුකම් නැහැ. එවැනි අවස්ථාවක අපිට භාණ්ඩ අපේ නිවෙස් කරා ගෙනවිත් බාර දෙනවා ඒගොල්ලන්ගේ ප්‍රවාහන මාධ්‍යයන් මගින්. ඊට අමතරව අපේ වුවමනාවන්ගේ වෙනස්කම්, රුචිකත්වයන්ගේ වෙනස්කම්, අපේ ආදායම් තත්ත්වය, අපේ ජීවන රටාව, එවැනි දේවල් නිෂ්පාදකයට වැදගත්. මොකද නිෂ්පාදකයේ අපේ ගති ලක්ෂණ වලට ගැලපෙන ආකාරයෙන් තමයි භාණ්ඩ වෙළඳ පොළට එවන්න ඕනේ. එහෙනම් ඒ තොරතුරු ලබා දීමෙන් පාරිභෝගිකයාට අවශ්‍ය නිවැරදි භාණ්ඩයක් වෙළඳ පොළට ගෙන්වා ගන්න සිල්ලර වෙළඳ අනිවාර්යයෙන්ම සේවයක් කරනවා. ඔය අපි ප්‍රධාන සේවාවන් පැති තුනක් කරලා කතා කරා. මතකද නිරන්තරයෙන්ම ඔක විභාගයට අහනවා. ඊළඟට අපි අද දවසේ කතා කරනවා සිල්ලර දාමේ තවත් පැතිකඩයන් කීපයක්. එකක් තමයි සිල්ලර වෙළඳාමේ ප්‍රවණතා. මොනවද ප්‍රවණතා කියන්නේ? ට්‍රෙන්ඩ්ස් කියලා අපි ඉංග්‍රීසියෙන් ට්‍රෙන්ඩ්ස්. ප්‍රවණතා කියන්නේ පෙරට වඩා වෙනස් වී තව දුරටත් වර්ධනය වෙන තත්ත්වයන්. පෙරට වඩා වෙනස් වී තව දුරටත් වර්ධනය වෙන තත්ත්වයන් තමයි ප්‍රවණතා කියන්නේ. දැන් පෙරට වඩා වෙනස් වුණා ඉන් එහාට ඒක වෙනසක් නැත්නම් ඒක විචලතාවයක්. චේන්ජ් එකක්. ට්‍රෙන්ඩ් එකක් කියන්නේ වෙනස් වෙලා ඒ වෙනස එන්න තවත් වර්ධනය වෙනවා. මතකනේ? දැන් කාන්තාවන් රැකියාවලට යන ප්‍රවණතාවක් තියෙනවා. කියලා අපි සාමාන්‍ය ජීවිතේදී කතා වෙනවනේ. කාන්තාවන් රැකියාවලට ප්‍රවේශ වෙන ප්‍රවණතාවයක් තියෙනවා. ඒ කියන්නේ පෙරට වඩා කාන්තාව දැන් රැකියා සොයාගෙන යනවා. ඒ එන්න වැඩි වෙනව මිසක් අඩු වෙන්නේ නැහැ. ඒක තමයි ප්‍රවණතාවක් කියන්නේ. ඒ වගේ සිල්ලර වෙළඳාමේ මෙතෙක් නොතිබුණු හෝ මෙතෙක් මන්දගාමීව තිබුණු ක්‍රියාකාරකම් පෙරට වඩා වැඩි දියුණු වෙලා ඉස්සරහට යනවා නම් ඒව තමයි ප්‍රවණතා කියන්නේ. එකක් තමයි සුපිරි වෙළෙන්සල් රට පුරා ව්‍යාප්ත වීම. සුපිරි වෙළෙන්සල් දැන් රට පුරා ව්‍යාප්ත වෙනවා. සුපිරි වෙළෙන්සල් නැත්නම් සුපර් මාකට් කියලා අපිට හුරු සුපර් මාකට් කියන්නේ සිල්ලර වෙළෙන්සලක්මයි. ඒක සිල්ලර කඩයක්මයි. එකම දේ මහා පරිමාණයි, ප්‍රසන්නයි, පිරිසිදුයි. තේරුණාද? අපිට ඒකේ පහසුකම් වැඩි. වායු සමන පහසුකම් තියෙනවා. භාණ්ඩ රැස් කරන් ට්‍රොලියක් ලැබෙනවා. ඉලෙක්ට්‍රොනික මුදල් වලින් ගෙවන්න පුළුවන්. ඒ වගේ වෙනස්කම් හැරුණම එයත් සිල්ලර කඩයක්ම තමයි. එතකොට දැන් සුපිරි වෙළෙන්සල් රැල්ලක්නේ දැන් තියෙන්නේ. දැන් ඔබ දන්න සාමාන්‍යයෙන් මෑත අවුරුදු 5කට පෙරගත්තොත් වැඩි ඈතක අවුරුදු 5කට පෙරගත්තොත් සාමාන්‍ය නගරයක තියෙන්නේ සුපිරි වෙළෙන්සල් එකයි නැත්නම් දෙකයි. අද ගණනාවක් තියෙනවා. සමහරට එකම සුපිරි වෙළෙන්සල නගරේ තැන් කීපයක තියෙනවා. දැන් මම දන්න නගර තියෙනවා අපේ ගම්පලාතේ පවා එකම සුපර් මාකට් එක තැන් දෙකක තුනක තියෙනවා. එහෙනම් දැන් ව්‍යාප්ත වෙනවා. සාමාන්‍යයෙන් දැන් ගම්වල අපි බලාපොරොත්තු වෙන්නේ නැහනේ සුපිරි වෙළෙන්සල්. දැන් ඔබට අත්දැකීම් තියෙනවානේ. අද ගම් මට්ටමිනුත් තියෙනවා. ඒ නිසා සුපිරි වෙළෙන්සල් කියන සිල්ලර වෙළඳල් ප්‍රභේදයේ වේගෙන් අද රට පුරා ව්‍යාප්ත වෙනවා. ඒක ප්‍රවණතාවක්. අතීතයේ නගරබද ප්‍රදේශවලට පමණක් සීමා වූ සුපිරි වෙළෙන්සල් වර්තමානයේ ගම්බද ප්‍රදේශවලද ව්‍යාප්ත වීම. පැහැදිලිනේ? දෙවැනි එක තමයි නව තාක්ෂණයේ භාවිතා කරමින් සිල්ලර වෙළෙන්සල් ක්‍රියාත්මක වීම. පෙරට වඩා දැන් නව තාක්ෂණයේ භාවිතා කරනවා. සමීපම උදාහරණයක් මම දන්න මල්ලි කෙනෙක් සිල්ලර වෙළෙන්සල පවත්වාගෙන ආවා. අවසානයේ යාගෙන් ඒ කඩේ ඉල්ලුවා. ඒ කියන්නේ බද්දරාන් තිබුණේ ඒ වෙළෙන්සල් හිමියා ගොඩනැගිලා අයිතිකරු ඉල්ලුවා යාගේ මං හිතන්නේ පවුලේ දරුවෙකුට හරි මොනවට හරි යාගේ බිස්නස් එකක් කරගන්න. දැන් මෙයාට යන්න එනම නැතු වුණා. ඉතින් එතනදී කිට්ටුවෙම මෙයාට වෙන ගොඩනැගිල්ලක් හම්බුණා. ඒක අර වගේ දෙතුන් ගුණයක් විශාලයි. මෙයා තීරණය කරා මම වැටුණු තැනින්ම නැගිටින්න ඕන. ඒ නිසා ණයක් අරගෙන පවුලයාගේ මූල්‍ය ආධාර අරගෙන දැන් මේ ඊයේ පෙරේද මහා පරිමාණ විවෘත කළා. CCTV කැමරා දැම්මා. ඒ වගේම මොනවද ක්‍රෙඩිට් කාඩ් නැත්නම් ණයපත් මගින් සහ හරපත් මගින් ගෙවීම් කිරීමේ පහසුකම් ඇති කරා. සේවකයෝ දෙන්නෙක් ගත්තා. තේරුණාද? ඒක අධිශීත කරන ගත්තා. දැන් ඒක හොඳ බිස්නස්. ඒ කියන්නේ කලින් තිබුණා වගේ මම හිතන්නේ 10 ගුණයක් 15 ගුණයක් විතර දවසකට බිස්නස් වෙනවා. ඒ වගේ මොකද හේතුව? නව තාක්ෂණය. අපි ඒකට කැමතියි. දැන් කෑෂ් රෙජිස්ටර් මැෂින් එකක් තියෙනකොට ඒ වගේම ඉලෙක්ට්‍රොනික ඩේටා සර්ච් මැෂින් එකක් තියෙනකොට හරි පහසුයිනේ බිල හැදුවටක් ගාලා කාඩ් එක
එක්කෝ ඒ මැෂින් එකට ලං කරා එහෙම නැත්නම් මැෂින් එකට තුල් කරා නැත්නම් ස්වයිප් කරා බිල ගෙව්වා ආවා. අපි කැමතියි ඒවට අපේ කාලය ඉතුරු වෙන්නේ. අන්න ඒ වගේ නවීන තාක්ෂණය මගින් ගනුදෙනු කරන්න පුළුවන් තරම් පහසුකම් වැඩි කරන්න පුළුවන්. දැන් CCTV කැමරා තාක්ෂණය නිසා බොහෝ වෙලාවට ස්වයං සේවා විකුණුම් ක්‍රම හඳුන්වලා දෙන්න පුළුවන්. අපි කැමති අපිම ගිහලා තෝරලා ගන්න. අපිට බහන්න කිරණකම් ඉන්න පොලිමේ ඉන්න බෑනේ. අපි ඒකට කැමති නෑ. ඒ නිසා මේ නව තාක්ෂණය භාවිතා කරමින් සිල්ලර වෙන්සල් වඩා නවීකරණය වෙනකොට ක්‍රියාශීලී වෙනකොට ගනුදෙනු කරවගේ ආකර්ෂණය වැඩි වෙලා වෙළඳපොළ ඒගොල්ලන්ගේ පවතින වෙළඳපොළ පුළුල් වෙනවා. එන ඒකත් ප්‍රවණතාවක්. තුන්වෙනි එක තමයි අසල උදාහරණ තියෙන මෙතන මිල සටහන් කිරීම. මිල සටහන් කිරීම තීරු සංකේත කරන බාකෝඩ් සිස්ටම් එක. එතකොට බාකෝඩ් එක දැකලා තියෙන බාකෝඩ් එකේ තියෙනවා නිෂ්පාදකයාගේ නම, ලිපිනේ, උපරිම සිල්ලර මිල, date of production, date of expiry ඔක්කොම තියෙනවා. ඒක තියෙන විශේෂ කාන්දම් තීන්ත වලින් මුද්‍රිත අක්ෂර වලින්. ඒක පියවි 60 කියවන්න බෑ. තේරුණාද? ඒක කියවන්න පුළුවන් බාකෝඩ් රීඩර් මැෂින් එකකට පමණයි. එහෙනම් බාකෝඩ් රීඩර් මැෂින් එකක් තියාගන්නවා කවුන්ටරේ නැත්නම් කැෂියර් එකේ ඒ භාණ්ඩය ගෙනල්ලා ඒ බාකෝඩ් එක තියෙන පැත්ත ලං කරපුවා මොකද වෙන්නේ? ඔක්කොම මිල සටහන් වෙනවා. මිල හැදෙන ඔටෝමැටිකලි. හරි ඉක්මන් ක්වික්. ඊළඟට කිරුම් මිනුම් ක්‍රම, විද්‍යුත් අරාදි, ඩිජිටල් ස්කේල් අද පාවිච්චි කරනවා. ඒක ඉතාම හරි. ඒ කියන්නේ 100%ක්ම නිවැරදි. දැන් පරණාර කිලෝපඩි දාන තරාදි ක්‍රමයේ ඒක 100%ක් නිවැරදිව නෑනේ. සමහරට වාර්ෂිකව ඒ කිලෝපඩි අපි අලුත් කරගන්න, ලියාපදිංචි අලුත් කරගන්න බලපත්‍රයක් ගන්න ඕන. මේ කියන්නේ කිරුම් මිනුම් පරීක්ෂාවකට ලක් කරලා. මිනුම් මේකක ප්‍රමිති හා සේවා දෙපාර්තමේන්තුව වාර්ෂිකව රට පුරා තැන් කීපයක් ප්‍රසිද්ධ කරලා මාසයක් ඔය කල් දෙනවා ඒක පරීක්ෂා කරගන්න. ඉතින් ඒ තැන් වලට ගිහලා පරීක්ෂා කරගන්නේ නැහැ සමහර අය. වාර්ෂික ගාස්තුවක් ගෙවන්න වෙනවා. ඒ තමයි මේ මිනුම් උපකරණ වැරදි. නමුත් ඩිජිටල් ස්කේල් එක එහෙම වරදින්නේ නැහැ 100%ක්ම නිවැරදි. අපි ගනුදෙනු කරෝ කැමැත්තක් දක්වනවා සාම්ප්‍රදායික කිරුම් මිනුම් උපකරණ වලට වඩා මේ වගේ විද්‍යුත් අරාදි මගින් භාණ්ඩ කිරලා ලදී ගන්න. ඊළඟට ගෙවීම් ක්‍රම ගත්තොත් ණයපත් හරපත් භාවිතය මගින් ගෙවීම් පෙවන්න පුළුවන්. ඒත් නවීන තාක්ෂණය. ඊළඟට නිරීක්ෂණ ක්‍රම. දැන් ගොඩක් වෙලාවට අද වන විට සාමාන්‍ය සිල්ලර වෙළඳසල් පවා ස්වයං සේවා විකුණුම් ක්‍රම, self service ස්වයං සේවා විකුණුම් ක්‍රම හඳුන්වා දෙනවා. ගනුදෙනු කරෝ ඒකට කැමතියි. ගනුදෙනු කරුවාම භාණ්ඩ සමීපෙට ගිහිල්ලා Tamanට අවශ්‍ය දේවල් කියවලා, ලේබල් එකේ තියෙන තොරතුරු කියවලා, ඇසුරුමේ තියෙන තොරතුරු කියවලා Taman කැමති භාණ්ඩ තෝරලා ගන්න කැමති. හැබැයි එතනදී වංචා වෙන්න පුළුවන්. සොරකම් වෙන්න පුළුවන්. ඒ නිසා තමයි CCTV කැමරා තාක්ෂණය පාවිච්චි කරන්නේ. මොකද CCTV කියන්නේ closed circuit television camera system කියන එක. closed circuit television camera system කියන එක. ඒ කියන්නේ සමීප පරිපත රූපවාහිනී කැමරා තාක්ෂණය. මේකෙදි සමහර අපි සොරකම් කළ කොහේ හරි භාණ්ඩ සංගව ගන්නවා අපිට දැනෙන්නේ අපි නිරීක්ෂණය වෙනකොට ස්වයංක්‍රීයව මේකෙන් නිරීක්ෂණය වෙනවා. මොකද වෙන්නේ? කැෂියර් එක ළඟට එනකොට අනිවාර්යයෙන්ම අපිට ඉතින් වෙන්න ඕන දඬුවම ලැබෙනවා. අන්න ඒ වගේ ක්‍රම මගින් අද නව තාක්ෂණය භාවිතා කරමින් සිල්ලර වෙළඳ කටයුතු වඩා කාර්යක්ෂම කරලා තියෙනවා, පුළුල් කරලා තියෙනවා, ගනුදෙනු කරුවන්ගේ ආකර්ෂණය දිනාගෙන තියෙනවා. ඊළඟට විවෘතව තබන කාල සීමාව දීර්ඝ කිරීම. පෙරට වඩා දැන් තරඟකාරීත්වය වැඩිනේ. සිල්ලර වෙළඳ ලෝකේ සිල්ලර වෙළඳ රාශියක් ඉන්නවා. මම ඔබේ වයසේදී අපි ජීවත් වෙච්ච ගමේ තිබුණේ සිල්ලර කඩ දෙකයි. අනිත් එක උපකාර කඩේ. ඒ සිල්ලර කඩ දෙකනුත් එකක් සර තේපැන් ශාලාවක් වශයෙන් තමයි පවත්වගෙන ගියේ. අත්‍යවශ්‍ය පාරිභෝගික ටිකයි තිබුණේ. හරියටම තිබුණේ එකයි එතකොට. අද මොකක්ද තත්ත්වය? කියන්න ඕනේ නැහනේ. එක ගමක සිල්ලර වෙළඳසැල එක 10ක් 15ක් 20ක් 30ක් තියෙනවා. එක එක ජාතිව තියෙනවනේ. ඒ නිසා තරඟය වැඩි. ඒ නිසා ඒ තරඟයේ තුලින් Tamanට වැඩි ගනුදෙනු කරෝ පිරිසක්. Tamanට වැඩි වෙළඳ පොළ කොටසක් නැත්නම් වෙළඳාමක් අත් කරගන්න මොකද කරන්නේ? ගනුදෙනු කරන වේලාව දීර්ඝ කරනවා. සමහර උදේ 5ට හරි ඉන්නේ රෑ 10ට වහන්නේ. ඒ වගේ. දැන් දැන් ජීවත් වන ප්‍රදේශේ මම දන්න සිල්ලර වෙළඳසැලක් තියෙනවා. ඒක විවෘත කරන්නේ රෑ 7ට. රෑ 7ට විවෘත කරන්නේ පාන්දර 2ට තමයි වහන්නේ. 7 ඉඳන් 2 වෙනකම් එච්චරයි. දවල් කාලේ වහලා. දවල් කාලේ ඒගොල්ලෝ විවේක ගන්නවා. ඒකේ පුදුම බිස්නස් එකක් තියෙනවා. කවුරුත් හිතන්නේ නැති පැති ඔය. මොකද
රෑ 7 8 9 10 වෙනකොට සාමාන්‍ය වෙළඳසැල් වැහෙනවනේ. ඒක මේගොල්ලෝ 4 පටන් ගන්නවා. එතකොට ওই රාත්‍රී කාලේ මේගොල්ලෝ කෙටි ආහාර හදන ෂෝටිස් වර්ග. මොනවද මේ පැටිස් රෝල්ස් ඒව හදනවා. ඒ වගේම කූල් ඩ්‍රින්ක්ස් තියෙනවා. ඒ වගේම නිවසට අවශ්‍ය සියලුම දේවල් එකේ තියෙනවා. දැන් ගොඩක් අය දන්නවා. අන්න අසවල් කඩේ කියලා ඒක නමකුත් තියෙනවා. යනවා. රාත්‍රී කාලේ බිස්නස් තියෙනවා. සමහරට දොරපළු දෙක අරින් සම්පූර්ණ කඩේ විවෘත කරලත් නැහැ. මිනිස්සු එනවා. ඉතින් මම ඇහුවා එක්තරා දවසක මමත් උතුම් රෑ නවත්තපු වෙලාවක බඩු ගන්න මේ මං හිතවත් දැන් මං ගිහිල්ලා මතොන්ට මේ කවදාකවත් මේ මංකොල්ල කන්න එහෙම ඇවිල්ලා නැද්ද නෑ එහෙම නම් ප්‍රශ්නයක් වෙලා නෑ කොහොමද එක්කල් මොකද දැන් කොච්චර කල්ද කියලා මේ විදිහට මේ වෙලෙසල අපේ තාත්තා කරේ තාත්තා නැතුණම් පස්සේ මම තාත්තා නැති වෙලත් මම අවුරුද්දක් විතර දවල් කාලේ කළා පස්සේ මට හිතුණා මේ වැඩේ හොඳයි කියලා දැන් මම අවුරුදු 12ක් 13ක් කිව්වොත් සෑහෙන කාලයක් ඉතින් ඒ වගේ දැන් ඒකත් එක්තරා අන්දමකට වෙළඳ ඒ කියන්නේ වෙළඳ කටයුතු දීර්ඝ කිරීමන්නේ ගොඩක් අය වහන වෙලාවට මෙයා ඇරලා තියෙනවා. ඒ නැතත් අද ගොඩක් වෙළඳසැල් රාත්‍රී කාලේ 11 12 වෙනකන් සමහරට කඩ ඇරලා තියෙනවා. ඒ වගේම නිවාඩු දිනවල පවා සමහරට සාමාන්‍ය නිවාඩු දිනවල වහනවන්නේ නිවාඩු දිනවල පවා විවෘතව තබනවා. ඒකත් එන්නෙම වැඩි වෙනවා. ඒකත් ප්‍රවණතාවක්. ඊළඟට සේවා සැපෙවුම් සමග සිල්ලර වෙළඳසැල් සංයෝග වීම. අන්න තවත් ප්‍රවණතාවක්. සේවා සැපෙවුම් සමග. ඒ කියන්නේ සේවා සපයන ව්‍යාපාර සේවාව සපයන අතරම සිල්ලර වෙළඳසැලුත් ක්‍රියාත්මක කරනවා. සිල්ලර වෙළඳාමත් ක්‍රියාත්මක කරනවා. හොඳම උදාහරණයක් තියෙනවා. ලාෆ් ඉන්ධන පෙරවුම්හල්. ෆිලින් ස්ටේෂන් ලාෆ් සමාගම ඉන්ධන පෙරවුම් හලේම එක කොටසක එක අංශයක තියෙනවා සුපිරි වෙළඳසැලක්. නැත්නම් ස්වයංසේව වෙළඳසැලක්. අපි ඉන්ධන ලබාගෙන වාහනේට එතනම වාහනේ පාක් කරලා නිවසට අවශ්‍ය භාණ්ඩත් ගන්න පුළුවන්. අන්න ඒ වගේ සේවා සැපීමට සමගාමීව සේවා සපයන අතරම සිල්ලර වෙළඳාමත් ක්‍රියාත්මක කරනවා. ඊළඟට තව උදාහරණයක් ගත්තොත් සමාජ ශාලා ක්ලබ් කියලා අපි කියන්නේ. දැන් ක්ලබ් එකක් කියන්නේ සමාජිකයන්ට සමාජිකත්වය අරගෙන ඒගොල්ලන්ට යම් ක්‍රීඩා කටයුතු දෙන්න, ඒ වගේම විනෝද කටයුතු දෙන්න, විනෝදාස්වාදයක් ලබා ගන්න තියෙන තැනක්නේ. සමාජිකයන්ට සේවා සපයන තැනක්නේ. ඒක සේවා. එතනම තියෙනවා බොහෝලාට පොඩි ග්‍රොසරි එකක්. එතකොට ගෙදරින් ක්ලබ් එකට එනවා කියලා අපේ තුන් පිරිමි කෙනෙක් එනකොට එයාගේ බිරිඳ ලිස්ට් එකක් දෙනවා මේ බොරු ටිකක් අරන් එන්න කියලා. ඉතින් ඒගොල්ලෝ විනෝද වෙනවා. සමහර බිලියඩ් ක්‍රීඩා කරනවා. ක්‍රිකට් මැච් එකක් තියෙනකොට ලොකු ස්ක්‍රීන් එකක් දාගෙන ඒකෙන් නරඹනවා. ඒ වගේ කරන අතරේ සමහර වේටර් කෙනෙකුට කියනවා මෙන්න මේ බොරු ටිකක් අරන් එන්න කියලා. අරන් වෙල වාහනේට දානවා. පහසුයි. අන්න ඒ වගේ සේවා සැපීමට සමගාමීව සේවා සැපීමත් එක්කම සිල්ලර වෙළඳ කටයුතු පවත්වාගෙන යාමත් අද එන්නෙන්නම වැඩි වෙනවා. පස්වෙනි එක තමයි වෙළඳසැල් රහිත සිල්ලර වෙළඳාම. වෙළඳසැල් රහිත සිල්ලර වෙළඳාම. non store retailing. දැන් මේකත් ජනප්‍රිය ප්‍රවණතාවක්. දැන් අද එන්නෙන්නම සිල්ලර වෙළඳසැලක් භෞතිකව නැහැ. නමුත් සිල්ලර වෙළඳාමක් දියත් වෙනවා. සිල්ලර වෙළඳසැලක් භෞතිකව නැහැ. නමුත් සිල්ලර වෙළඳාමක් දියත් කරනවා. තේරුණාද? භාණ්ඩ මිලදී ගැනීමට පාරිභෝගිකයා වෙළඳසැල වෙත නොගොස් දුරකථන, ෆැක්ස්, අන්තර්ජාලය, කැටලොග් භාවිතයෙන් භාණ්ඩ ඇනවුම් කර ලබා ගැනීමයි. එහෙනම් භෞතිකව දෘශ්‍යමාන සිල්ලර කඩයක් නැහැ. ගොඩනැගිලි නැහැ. සමහරට සිල්ලර වෙළෙන්ද කරන්නේ සම්බන්ධීකරණය පමණයි. එයා ඇනවුම් බාර ගන්නවා. තේරුණාද? එක්කෝ ටෙලෙක්ස් වලින්, එක්කෝ ෆැක්ස් වලින්, එක්කෝ දුරකථනයෙන්, නැත්නම් අන්තර්ජාලයෙන්, නැත්නම් කැටලොග් හරහා ඇනවුම් බාරගෙන එයා භාණ්ඩ සැපයුම් කරන එක ලින්ක් එකක් තියාගෙන තියෙනවා. සම්බන්ධතා තියාගෙන තියෙනවා. එයා සැපයුම් කරවන්ට ඇනවුම යොමු කරනවා. සැපයුම් කරව කෙලින්ම සිල්ලර වෙළඳ භාණ්ඩ යවනවා. ඒතර පාරිභෝගිකයා අය කර ගැනීම සිල්ලර වෙළඳ කරනවා. එහෙමනම් සිල්ලර වෙළඳලා සමහරට ගෙදර ඉඳන් එයාගේ ඔෆිස් රූම් එකේ නැත්නම් එයාගේ සාලේ දුරකථනය පාවිච්චි කරලා සමහරට අන්තර්ජාල සේවා පාවිච්චි කරලා තමයි සිල්ලර වෙළඳාම කියන ක්‍රියාවලිය මෙහෙවන්නේ. භෞතික ස්ථානයක් නැහැ. ඒක තමයි අද අලුත්ම ට්‍රෙන්ඩ් එක. තේරුණාද? වෙළඳසැල් රහිත සිල්ලර වෙළඳාම. එතකොට මේක ආකාර දෙකකින් ක්‍රියාත්මක වෙනවා.
එකක් තමයි අන්තර්ජාල වෙබ් අඩවි හරහා සිදුවන විද්‍යුත් සිල්ලර වෙළඳාම. අන්තර්ජාල වෙබ් අඩවි හරහා සිදුවන විද්‍යුත් සිල්ලර වෙළඳාම. නැත්නම් ඔන්ලයින් රීටේලින් නැත්නම් ඔන්ලයින් මාකටිං කියන එකමයි. තේරුණාද? ඒ කියන්නේ අන්තර්ජාලය ඔස්සේ ඇනෝම් කරනවා සිල්ලර වෙළඳුන්ගේ වෙබ්සයිට් තියෙන ඒ වෙබ්සයිට් වල ගිහලා අපි තොරතුරු අරගෙන තොරතුරු පරිශීලනය කරලා ඒගොල්ලන්ගේ භාණ්ඩ සම්බන්ධයෙන් ඉදිරිපත් කරන කන්ඩිෂන් වලට කියන්නේ ප්‍රධානය කරන මිල ගණන් යටතේ මිලදී ගන්න කැමති නම් අපිට පුළුවන් අන්තර්ජාලයෙන් ඇනෝම් කරන්න. ඇනෝම් කරලා විද්‍යුත් මුදලින් ගෙවීම් කරලා භාණ්ඩ ගෙන්න ගන්න පුළුවන්. විදේශයක ඉන්න සිල්ලර වෙළෙන්දෙක්ගෙන් පවා. ඒතර කුරියර් සේවය ඔස්සේ අපිට ඉක්මනින් භාණ්ඩ එවනවා. එතකොට වෙළෙන්සලක් අවශ්‍ය නැහැ. වෙළෙන්සල් රහිත සිල්ලර වෙළඳාම අද ජනප්‍රියම ක්‍රමය. අනිත් එක තමයි ඍජු අලෙවිකරණය. ඍජු අලෙවිකරණය. ඩිරෙක්ට් මාකටිං. ඩිරෙක්ට් මාකටිං. ඒකිනුත් කරනවා. අතරමැදියන් නොමැතිව නිෂ්පාදිත කෙලින්ම පාරිභෝගික අතර පත් කිරීම. අතරමැදියන් නොමැතිව. වැදගත්ම දේ අතරමැදි උනේ. අතරමැදි උනේ. තේරුණාද? අතරමැදි හිටියම් ප්‍රශ්න ගොඩයිනේ. භාණ්ඩ මිල වැඩි වෙනවා. භාණ්ඩේ ගුණත්වය බාල කරනවා. භාණ්ඩ සංගවල කෘත්‍රිමයක ඇති කරලා මිල වැඩි කරනවා. ඒ වගේ ප්‍රශ්න දැන් ඇති වෙන්නේ නැහැ. තේරුණාද? නිෂ්පාදිත කෙලින්ම පාරිභෝගික අතර පත් කරනවා. ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි ඍජු තැපෑල. ඩිරෙක්ට් මේල්. කෙලින්ම තැපෑලෙන් ඇනෝම් බාර අරගෙන තැපෑලෙම භාණ්ඩය යවනවා. තැපෑලෙම භාණ්ඩය යවනවා. එක්කෝ ක්‍රෙඩිට් කාඩ් එකෙන් පේමන්ට් එක කරන්න ඕනේ, එක්කෝ ඩෙබිට් කාඩ් එකෙන් කරන්න ඕනේ. එහෙම නැත්නම් තැපැල් කාර්යාල හරහා ගෙවීම් කරන්න පුළුවන්. කොහොමද ඇනෝම් කිරීමයි භාණ්ඩය වෙන්නේ දෙකම තැපෑලෙන් වෙන්නේ. ඔය පොත්පත් සංග්‍රහ තාමත් ජනප්‍රිය මේ ක්‍රමයට වෙන්නේ. තේරෙනවද? අනික කැටලොග් නැත්නම් කැටලොග් මගින්. දැන් ඕක බටහිර රටවල හරි ජනප්‍රියයි. දැන් කැටලොග් එක කියන්නේ කිසියම් භාණ්ඩයක් පිළිබඳ විස්තර ඇතුළත් සවිස්තරාත්මක පොතක්නේ. දැන් යන්ත්‍රයක් කියනකො මැෂින් එකක්. ඒ මැෂින් එක සම්පූර්ණයෙන්ම රූපය ඇඳලා මැෂින් එකේ එක එක කොටස් වර්ගීකරණය කරලා ඒකේ ක්‍රියාකාරීත්වය විශ්ලේෂණය කරලා ඒක ඊටාම සුරක්ෂිත ආකාරයෙන් පරිභෝජනය කරන ආකාරය පාවිච්චි කරන ආකාරය දිනුවත් කරලා කලින් කාලට සේවා සැපීම සර්විස් එක දෙන්නේ කොහොමද කියලා දිනුවත් කරලා තේරෙනවද? විස්තර දාලා තියෙනවා. ඒ කැටලොග් එක අපිට මුලින් රිෆර් කරන්න පුළුවන්, කියවන්න පුළුවන්. පරිශීලනය කරලා අපි මේ භාණ්ඩයට කැමැත්තක් දක්වනවා නම් අන්න තියෙනවා ඊමේල් ඇඩ්‍රස් තියෙනවා. ඊමේල් පණිවිඩයක් එවුව භාණ්ඩ ගෙන්න ගත්තා. ඊ කැෂ් වලින් ගෙවලා. ඍජු. එතකොට භෞතික වෙළඳසලක් ඕනේ නැහැ. අනික දුරකථන මගින්. දුරකථනයෙන් ඕඩර් කරගෙන ගත්තා. පස්සේ අපි නිවසේදී මුදල් ගෙවනවා. දැන් ඔය කෑම ගෙන්න ගන්න අපි. විවිධ භෝජනාගාර වලින් කෑම ගෙන්න ගන්න ඕගොල්ලෝ ජනප්‍රිය කොළඹ රටේ විශේෂමනේ එක එක නම් තියෙන ඌබර් කියන්නේ. ඒ වගේ අපි ගෙනාව ගෙදරට ගෙනාවන් පස්සේ මුදල් ගෙවනවා. එතකොට එතනදී වෙල සිල්ලර වෙලසලක් ඕනේ නැහැ. ඒතර භෝජනාගාරයක් ඕනේ නැහැ. භෝජනාගාරේ මුළු තැනක විතරයි අවශ්‍ය වෙන්නේ. මුළු තැන ගියා පුංචි කාර්යාලයයි. ඇනෝම් බාර ගත්ත යවුවා. සල්ලි අය කරා. භාණ්ඩ බාර දෙන අවස්ථාවේ. අනික ශාඛා මගින්. ශාඛා මගින්. ශාඛා මගින්. ශාඛා මගින්. මේ ශාඛා මගින් කොහොම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපිට නිකන් හිතෙන්න පුළුවන් ශාඛාවක් කොහමද ඉතින් වෙළෙන්සල් රහිත නැහැ වෙළෙන්සල් තියෙනවනේ කියලා. නෑ. මෙතන මෙහෙමයි. මෙතන ශාඛා තියෙනවා. තිබුණට ඒවා ප්‍රාදේශීය ශාඛා. ඒවෙන් භාණ්ඩ එතනට එන පාරිභෝගිකත් එක්ක ගනුදෙනු කරන්නේ නැහැ. ඒ ශාඛාව පාවිච්චි කරන ගොඩක් වෙලාවට භාණ්ඩ ගබඩා කරන තැනක් වශයෙන්. නේ? ගබඩා ස්ථානයක් වශයෙන්. ගබඩා ස්ථානයක් වශයෙන් තමයි පාවිච්චි කරන්නේ. ගබඩා ස්ථානයක් ලෙස තමයි යන්නේ. දැන් ගබඩාවකින් භාණ්ඩ අලෙවි කරන්නේ නැහනේ. ඒ ශාඛා කියන්නේ ඒකයි. දැන් කොළඹ නගරයේ තමයි ව්‍යාපාරි මූලස්ථානේ තියෙන්නේ. ඒතර ප්‍රධාන නගර කීපයකම මේ වගේ ශාඛා කියන ගබඩා. ඒතර ඒ තැන් වල භාණ්ඩ රැස් කරනවා. ඒ තැන් වලින් පුළුවන් භාණ්ඩ යවන්න. දැන් නිදසුනක් වශයෙන් පිටුම කොළඹ මූලස්ථානින් තමයි අපි ඉල්ලන්නේ. කොළඹ ප්‍රධාන කාර්යාලයෙන් තමයි අපි ඉල්ලන්නේ. අපි රත්නපුරේ ප්‍රදේශයේ. ඒ කොළඹ ප්‍රධාන කාර්යාලයෙන් රත්නපුරේ ශාඛාවට නැත්නම් ගබඩාවට කියන මෙන්න මේ භාණ්ඩයක අසවල් දණ්ඩ ගිහලා බාර දීලා මුදල් ලබා ගන්න කියලා. අපිට ඕනනම් ක්‍රෙඩිට් කාඩ් එකෙන් පේ කරන්න පුළුවන්. පේ කරොත් අපිට අපි කලින් පේ කරනවා අපිට භාණ්ඩ නිවසේම රත්නපුර ශාඛාවෙන් බෙදා හරිනවා. ඒ රත්නපුර ශාඛාවට ගිහිල්ලා ගන්නෝ නම් ඒක භෞතික ස්ථානයක් වෙනවද? මේක භෞතික ස්ථානයක් සලකන්නේ නැහැ ගබඩාවක්. එහෙනම් වෙළෙන්සල් රහිතයි. මේක වෙළෙන්සලක් නෙවෙයි එතකොට. තේරුණාද?
රයිට්. ඔන්න වගේ වෙළඳසල් රහිත සිල්ලර වෙළඳාමක් දැන් එන්නම වර්ධනය වන ප්‍රවණතාවක් දකින්න පුළුවන්. ඊළඟට ස්වයංක්‍රීය විකුණුම්යන්ත්‍ර ඔටෝමේටඩ් සෙලින් මැෂින් රස කැවිලි චොක්ලට් සිසිලි බීම වැනි දේවල් අලෙවි කරන්න ලංකාවේ දැන් මේක නැවත භාවිතා වෙනවා. කලක් තිබිලා නැතුව තිබුණා. කියන්නේ සමහර ප්‍රසිද්ධ ස්ථානවල කොටු දුම්රිය ස්ථානේ තිබුණා. ජාතික රෝහලේ තිබුණා. මම දැනුවත් වගේ තිබිලා ඒවා සමහරට අපේ රටේ අය නෙවෙයි. අපේ රටේ විනයගරුකයිනේ ශ්‍රී ලාංකිකයෝ. විදේශ වලින් එන විනයගරුක නැති අය වෙන්න පුළුවන්. ඒවා ඉතින් මැෂින් කඩලා සල්ලි නොදා ගන්න කියලා විදේශ නැති වෙලා තිබුණා. නමුත් දැන් ආයි තියෙනවා මේකනේ. විශේෂයෙන්ම ඔය පෞද්ගලික රෝහල් අපි දැකලා තියෙනවා. රෝහල් තියෙනවා. විශ්වවිද්‍යාල තුල තියෙනවා. තේරුණාද? ඒ වගේම රජයේ මහා පරිමාණ කාර්යාලවල ආපන ශාලාවට ව්‍යාබදෝ තියෙනවා. මොනවද? ස්වයංක්‍රීය විකුණුම්යන්ට චොකලට් වර්ග තියෙනවා. ඔය කෙටි ආහාර වර්ග ෂෝට් ට්‍රීට්ස් වර්ග තියෙනවා. බීම වර්ග තියෙනවා. තේ රයිස් කොෆි තියෙනවා. ඒවයි විස්තර ගහලා තියෙනවා. ඒවයි මිල ගහලා තියෙනවා. ඒ නියමිත මුදල ඉන්සර්ට් කරන කවුලුවක් තියෙනවා. අපිට මුදල් දාන්න පුළුවන්. දැන් මම දාලා සිලෙක්ට් කරා අපි බටන් එක ප්‍රෙස් කරලා සිලෙක්ට් කරා මට මෙන්න මේකේ අපි අයිස් කොපි දෙකක් ඕන. අයිස් කොපි දෙකක් ඉෂුව කරනවා. එතන නිකුත් කරන්නෙක් නැහැ. there is no due. ස්වයංක්‍රීය යන්ත්‍රයෙන් තමයි ඒක ලබා දෙන්නේ. සමහර විට ව්‍යවහාර මුදල් නැතුව කාඩ් සිස්ටම් එකකුත් තියෙනවා. අර ෆෝන් කාඩ් වගේ අපිට සල්ලි දීලා අපි දැන් මේක තියෙන්නේ අපි හිතමු යම් කිසි පෞද්ගලික රෝහලක් කියලා හිතන්නකෝ. ඒ රෝහලෙන් අපි සල්ලි දීලා කාඩ් එක ගන්නවා. කාඩ් එක ඉන්සර්ට් කරන් බඩු ගන්න පුළුවන්. ඒ වගේ ස්වයංක්‍රීය විකුණුම්යන්ත්‍ර ඒකත් එක්තරා සිල්ලර වෙළඳ ස්ථානයක් වශයෙන් තමයි සැලකන්නේ. සිල්ලර වෙළඳාමකට තමයි ඒකත් අයිති වෙන්නේ. අවසන් පාරිභෝගික වෙල තමයි විකුණන්නේ. ඒවත් එන්න වැඩි වෙනවා. දැන් ඔබ ආසියාතික රටවල් ගත්තොත් ජපානයේ මැලේසියා වගේ බටහිර යුරෝපීය රටවල සාමාන්‍යයෙන් ගොඩක් ඈත පිට යනකොට සමහර රටවල නගරයෙන් ඈතට අපිට ඕගොල්ලෝ යනවා කියලා පුස් සයිකල් වලින් විනෝදචාරිකාවක් නැත්නම් යතුරු පැදි වලින් කිලෝමීටර් 400 ගමන ඈතට ගම් වලට යනකොට සිල්ලර වෙළඳසල් අඩුයි. භෝජනාගාර අඩුයි. ස්නැක් බාර් නැහැ. තේරෙනවද? අපි ලොකු අපහසුතාවයටපත් වෙනවනේ තිබහට මොනවාරි බොන්න හරි. නමුත් බටහිර රටවල දියුණු ආසියාතික රටවල පවා ගම්වල යනකොට මග දෙපස කිසියම් දුරක් අනුව මේ වගේ ස්වයංක්‍රීය විකුණුම්යන්ට ස්ථානගත කරලා තියෙනවා. අර සීතකරණයක් වගේ ඉස්සරහා සියල්ල පේනවා. ඒක තියෙන භාණ්ඩ අපිට සාම්පල් පෙන්නනවා. එතකොට මේ අපි සල්ලි දුන්නාන් පස්සේ අපිට අවශ්‍ය භාණ්ඩ ගන්න පුළුවන්. මේවා සාමාන්‍ය දේවල් දැන් බටහිර රටවලට. ඊළඟට නව කළමනාකරණ ශිල්පක්‍රම භාවිතා කිරීම. අද වන විට සිල්ලර වෙළඳසැල් වඩා සංවිධිත ආකාරයෙන් වඩා ක්‍රමවත් ආකාරයෙන් පවත්වාගෙන යාමට අලුත් කළමනාකරණ ශිල්පක්‍රම පවා පාවිච්චි කරනවා. නව කළමනාකරණ ශිල්පක්‍රම. ඒ කියන්නේ ප්‍රධාන කළමනාකරුවෙක් යටතේ සේවකයන් පිරිසක් පුහුණු කරලා ඒ සේවකයන් ලව්වා නව අලෙවි උපාය මාර්ග හඳුන්වා දෙමින් ගනුදෙනුකරුවන් ආකර්ෂණය කරගන්න සෑම සිල්ලර වෙළඳ ව්‍යාපාරිකයෙක්ම උත්සාහ කරනවා. තේරෙනවද? දැන් ඔය සමහර සිල්ලර වෙළඳ ආයතන වල ගන්නේ එකම වයස් කාණ්ඩවල අයනේ. දැන් මම දැනුවත්ව එක්තරා ප්‍රසිද්ධ ඡායාරූප මධ්‍යස්ථානයක් තියෙනවා. ඒකට ගන්නේ එකම වයස් කාණ්ඩවල තරුණියන්. මොකද තරුණියන් කියන්නේ ගැහණිය කියන්නේ ආකර්ශනීය චරිතයක් නලිවිකරණයේදී. තේරෙනවද? අරගෙන ඒගොල්ලන්ට එකම යුනිෆෝම් එකක් දෙනවා. ඒ යුනිෆෝම් එකේ නැත්නම් නිල ඇඳුමෙන් සේවය කරද්දී ඒගොල්ලෝ හරි ප්‍රසන්නයි. ඒ ප්‍රසන්න බව නිසාම අපි වුණත් ඡායාරූපයේ සේවයක් ලබන්න ඕන. එතනට යන්නේක සාමාන්‍ය ස්වභාවිකයි ආකර්ශනීයයි. සුපිරි වෙළඳසැල් බලන්න. මේ හැමෝටම පොදු පිළිගත හැකි ආකර්ශනීය නිල ඇඳුමක් ලබා දෙනවා. පෞද්ගලික රෝහල් වල බලන්න. විශේෂම කාන්තාවන්ට හොඳ ඇහැට කන්න පෙනෙන හොඳ වටිනා සාරියක් තමයි ඒගොල්ලෝ නිල ඇඳුම. හොඳ පිළිගැනීමක් තියෙනවනේ. ඒ වගේ මොනවද කළමනාකරණ ශිල්පක්‍රම මානව සම්පත් කළමනාකරණ ශිල්පක්‍රම. ඒ සේවකයා තෘප්තිමත්. එයාට ඇඳුම් පැළඳුම් වලට යන වීදමක් නෑ. එයාට හැමදාම සාමාන්‍ය කැෂුවල් ඇඳුමක් ඇඳන් ආවම ඇති. යුනිෆෝම් එකක් කියලා එයාට පෞද්ගලික ඕනේ නෑ. යුනිෆෝම් එක මෙහෙන් දෙනවා. තේරුණාද? අනික එයාට ඒක අභිමානයක්. ඒ යුනිෆෝම් එක ඇඳම අනිවාර්යයෙන්ම එයාගේ රැකියාවේ අගේ වැඩි වෙනවා.
රැකියා භූමිකාවේ වටිනාකම වැඩි වෙනවා. එයාට අභිමානයක් ඇති වෙනවා. එයා කැමැත්තෙන් වැඩ කරනවා. ඉහළ ඵලදායීතාවයක් සඳහා එයා කැප වෙනවා. තේරෙනවද? ඒ කළමනාකරණ ශිල්ප ක්‍රම. ඊළඟට සේවකයන්ගේ ස්ප්‍රිට් ඩියුටි ගන්න. පැය 4ක් වැඩ කරනවා, පැය 4ක් විවේක දෙනවා. එහෙම නැත්නම් අපි දු සේවකයා එක දිගට දවස් 3ක් වැඩ කරන්න කියනවා. දවස් 3ක් වැඩ කරාම දවස් 4ක් ඔෆ්. සේවකයෝ එකට කැමති. දවස් 3ක් වැඩ කරා සතියෙන් දවස් 4ක් ගෙදර මේ තමයි විවේක වැඩක් කරගන්න පුළුවන්. කළමනාකරණ ශිල්ප ක්‍රම. තේරෙනවද? නැත්නම් ස්ප්‍රිට් ඩියුටි පැය 4ක් වැඩ කළා, පැය 4ක් ඔෆ්. ආයි පැය 4ක් වැඩ කළා, පැය 4ක් ඔෆ්. එතකොට සාමාන්‍ය පැය 8කුත් වැඩ සමහරට OT පැය 2කුත් වැඩෙනවා. ඒකට සේවක කැමති. අන්න ඒ වගේ විශේෂයෙන්ම මානව සම්පත් අංශයේ නව ශිල්ප ක්‍රම භාවිතා කිරීමෙන් සිල්ලර වෙළඳාම වඩා පුළුල් වෙළඳාමක් කරගන්න වර්තමාන සිල්ලර වෙළඳු ක්‍රියාත්මක වෙනවා. ප්‍රවණතා. ඊළඟට ස්වයං සේවා වෙළඳාම ව්‍යාප්ත වීම. මේකත් දැන් එන්නෙන්නම් ව්‍යාප්ත වෙනවනේ. ස්වයං සේවා වෙළඳාම අද අවශ්‍යයි. දැන් මම අපේ ගෙවල් සමීපේ ඉන්න තියෙන ලොකු ග්‍රොසරි එකක් එයා සුළුවෙන් ආරම්භ කරලා ලොකුවට දැන් ක්‍රියාත්මක වෙනවා. එදා වගේම තමයි අද. එයාලකට 10 දෙනෙක් ගියොත් එහෙම දැන් එක අපි තුන් ගනුදෙනු කරෝ කීප දෙනෙක් වෙලා දැන් බහඬ මිලදී ගනිමින් ඉන්නවා. එයාලගේ සේවක 3-4 දෙනෙක් වැඩ කරනවා. තාමත් අර ඩිජිටල් තරාදිත් තියෙනවා, සාමාන්‍ය තරාදිත් තියෙනවා, කිරලක් දෙනේව තියෙනවා. පැකට් කරපුවක් තියෙනවා, පැකට් නොකරපුවක් තියෙනවා. ටිකක් වෙලා යනවනේ. දැන් ගනුම් කරු 4-5 දෙනෙක් බහඬ ඉල්ලනවා. මම ගියත් සර් මොනවද ඕනේ? මං කියන කවන්නේ පොඩ්ඩක් ඉන්න කියලා. මොකද අර රෂ් එක අඩු වෙනකම්. ආයෙත් මොනවද කියන්නේ. ඉතින් මං ඔන්න කියන මට සීනි කිලෝ එකක්. කේද සීනි කිලෝ එකක් මට දෙනවා. අනිත් එක කියන්න හම්බෙන්නේ. ඔය වගේ හැම කෙනාගේම අතර මොනවා හරි එක වහණ්ඩයක් හරි දෙලා තියාගන්නවා. දුන්නම් මොකද යන්න බෑනේ. සෙනගයි පරක්කුණක යන්න බෑනේ. ඔය වගේ වට කීපයක් ගෑම තමයි එන්නේ. ඒ වගේ ක්‍රම. දැන් ඕවට අපි කැමති නෑ. දැන් මම මේ වගේ තැන් වලට යන්නේ ඇත්තටම සෙනග නැති වෙලාවල් මම දන්නවා. රාත්‍රී 9ට විතර, 9න් පස්සේ 9 මාට විතර නැත්තම් වදයක් නෙවෙයි. ඒ කියන්නේ එක බහණ්ඩයක් පාන් ගෙඩියක් ගන්න ගියා කියන්නකෝ. පෑ භාගයක් ඉන්නවා. අපි කැමති නෑ. ඒ නිසා අපි කැමති අපිටම බහණ්ඩ අසුර ඇති රාක්කස් වලට ඇවිල්ලා අපිට අවශ්‍ය බහණ්ඩ තෝරලා ඉක්මනින් කැෂියර් එකට ඇවිල්ලා මුදල ගෙවලා යන තරක්. එහෙනම් ස්වයං සේවා විකුණුම් කරනවා. අනිවාර්යයෙන්ම ස්වයං සේවා වෙළඳාම අද සිල්ලර වෙළඳාමට බද්ධ කරලායි තියෙන්නේ. එන්න වර්ධනය වෙනවා. එන්න වර්ධනය වෙනවා. මගේ මිත්‍රයෙක්ගේ ග්‍රොසරියක් තිබුණා මේ කොළඹ ප්‍රදේශයේ. මම ඉතින් බඩු ගන්නවා. මම ඉතින් යනකොට දවසක් මම එතන වාහනේ නැවතුවා. එතන අමුතුත් වෙලා ඉස්සරහා වෙනස් ඒ කඩේ නෑ. ඒ කඩේ නෑ. කඩවු බව පේන්නෙත් නෑ. මම ටිකක් විපරම් කරන ඔන්න නම දාලා අසෝල් ස්ටෝස් කියලා ඉතලක් ගහලා තියෙනවා. ඉතින් මම පිටිපස්සෙන් ගියා. පිටිපස්සෙන් බඩු ටික විකුණනවා. මොකක්ද වෙලා තියෙන්නේ? ඒ වෙලෙන්සල ඇතුළත නවීකරණය කරනවා. මං ඉතින් නම කියලා මං හුවා මොකක්ද අනුර මේ වෙලා තියෙන්නේ? මොකද්ද මේ? මොකද මේ වෙලා තියෙන්නේ? නැස අපිත් දැන් සුපර් මාකට්ම නෙවෙයි ඒ මට්ටමට අඩු ගානේ ස්වයං සේවා මේ විකුණුම් මධ්‍යස්ථානයක් වශයෙන්වත් ගෙනියන්න තමයි ඔක මේ වෙනස් කරන්නේ. ඒස බලන්න මේ නගරේ නැති සුපර් මාකට් එක ගන්න ඔක්කොම තියෙනවානේ. අපිත් වෙනස් වුණොත් අපේ පැවැත්මක් නැහැ. වන්න බලන්නේ සුපිරි වෙලෙන්සල් නගරේ එකිනෙක ව්‍යාප්ත වෙනකොට හරිද? එයාගේ වෙළඳ පොළ කොටස අඩු වෙන නිසා එයා වෙළඳ පොළ කොටස වැඩි කරගන්න උපාය මාර්ගයක් වශයෙන් එයාත් මොකද වෙන්නේ? සුපර් මාකට් එකක් සමීපයට ඒ ස්වරූපේ තේරෙනවද? ස්වයං සේවා වෙළඳසැලක් වශයෙන් ක්‍රියාත්මක වෙනවා. ඒතර එයා කැෂියර් කෙනෙක් ගත්තා, අර කුඩා ට්‍රොලි ගත්තා, අර කුඩා කූඩ ගත්තා, බහන්න තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මොකද උනේ? එයාගේ අර ක්‍රමයෙන් අඩු වෙච්ච වෙළඳාම නැවත මොකද උනේ? හැරිලා ගිහිල්ලා ආයෙත් වර්ධනය වෙන්න ගත්තා. ඒ වගේ අද වෙද්දි ස්වයං සේවා වෙළඳාමට පාරිභෝගිකව කැමති. මොකද තමන්ටම අවශ්‍ය බහන්න තමන්ගේ කැමැත්ත මත තෝරලා අඩු කාලයකින් තෝරලා තමන්ට පුළුවන් ඉක්මනින් මුදල් ගෙවලා නිදහස් වෙන්න. පෝලිං වල ඉන්න කැමති නෑ. ඒ නිසා ස්වයං සේවා වෙළඳාමත් අද සිල්ලර වෙළඳාමේ ව්‍යාප්ත වන වේගෙන් ව්‍යාප්ත වන ප්‍රවණතාවක් අපි දකින්න පුළුවන්. ඊළඟට නිෂ්පාදකයන් විසින්ම සිල්ලර වෙළඳ කටයුතු කිරීම. අන්න තවත් ප්‍රවණතාවක්. නිෂ්පාදකයන් විසින්ම දැන් නිෂ්පාදකෝ වෙළඳ කලේ නිෂ්පාදනයේ පමණයිනේ. නිෂ්පාදනය කරලා තොග වෙළඳට වික්කච්චරයි. දැන් නෑ. දැන් නිෂ්පාදකයා නිෂ්පාදනය කරලට අමතරව එයා සිල්ලර වෙළඳාමටත් අවතිරලා තියෙනවා. එක්ක එයාගේ ශාඛා පද්ධතියක් තියාගෙන, ශාඛා වෙළඳසැල්, ශාඛා වෙළඳ දාමයක් තියාගෙන නිෂ්පාදකයම අලෙවි කරනවා.
දැන් ඔබ දන්න සමහර සුපිරි වෙළඳසැල් පවා තියෙනවා ඒගොල්ලන්ගම නිෂ්පාදිත ඒගොල්ලන්ගම නගරවල තියෙන ශාඛා වෙළඳසැල් මගින් අලෙවි කරනවා. තේරුණාද? ඒකම නිෂ්පාදකයෝ තමන්ගේ කම්හල් පරිශ්‍රය තුල කම්හල පිටි භූමි භාගය තුල වෙනම අලෙවිසලක් විවෘත කරලා මොකද කරන්නේ? භාණ්ඩ අලෙවි කරනවා. භාණ්ඩ අලෙවි කරනවා. සමහරට තොගමිල්ටම අලෙවි කරන්නේ. ඒතර ගනුදෙනු කරවන ඇසෙන් අපිත් එමලදී ගන්නවා ගිහිල්ලා. දැන් උදාහරණයක් ගත්තොත් සිලෝන් බිස්කට් සමාගම තියෙන. ඒ කියන්නේ ස්ටෝල් එකක් තියෙන ඉස්සරහම බිස්කට් අලෙවි කරනවා. ඒ වගේම උපාලි ගෲප් එකේ පෝමාගම තියෙන අලෙවිසලක්. ඒගොල්ලන්ගේම නිෂ්පාදිත විශේෂම රස කැවිලි වර්ග, චොක්ලට් වර්ග, සීරිසු භාගයේ මිලාඩු අලෙවි කරනවා. අපි ගිහිල්ලා එතන පියන එක මම ගන්නවා. අන්න එහෙනම් නිෂ්පාදකයාත් අද සිල්ලර වෙළඳාමට ප්‍රවේශ වීම මොකද වෙන්නේ? ඒකත් එන්න වර්ධනය වෙනවා. ඒකත් ප්‍රවණතාවක් වෙලා තියෙනවා. පැහැදිලිද? රයිට්. අපි බලමු ඊළඟට සිල්ලර වෙළඳුන් වර්ග. සිල්ලර වෙළඳාම් ප්‍රභේද. මූලික ප්‍රභේද දෙකක් තියෙනවා. එකක් තමයි සංචාරක වෙළඳුන් IT නරන් ට්‍රේඩර්ස්, අනික ස්ථාවර වෙළඳුන් ෆික්ස්ඩ් ෂොප් ට්‍රේඩර්ස්. ස්ථාවර වෙළඳුන්. ස්ථාවර වෙළඳුන් ප්‍රධාන කාරණා දෙකයි. සුළු පරිමාණ සිල්ලර වෙළඳුන් සහ මහා පරිමාණ සිල්ලර වෙළඳු කියලා. මේකේ වඩා වැදගත් වෙන්නේ මේ මහා පරිමාණ පැත්ත. මේක තමයි විභාගයට අහන්නේ නිරන්තරයෙන්ම අහනවා. සංචාරක සහ ස්ථාවර මූලික වර්ග දෙකයි. මොකද මේ සංචාරක කියන්නේ? සංචාරක කියන්නේ නිශ්චිත ස්ථානයක රැඳිලා සිල්ලර වෙළඳාම් කටයුතු මෙහෙවන්නේ. තේරුණාද? දිනෙන් දින අලෙවි කරන ස්ථාන වෙනස් කරමින් නැත්තම් තනින් තන සැරිසරමින් අවසන් පරිභෝජනයේ සඳහා භාණ්ඩ අලෙවි කරනවා නම් ඒක තමයි සංචාරක සිල්ලර වෙළඳාම කියලා කියන්නේ. සංචාරක වෙළඳාම කියන්නේ. එක් ස්ථානයක රැඳෙන්නේ තනින් තන සැරිසරමින් භාණ්ඩ අවසන් පරිභෝජනයේ සඳහා විකුණනවා. දැන් උදාහරණයක් වශයෙන් ඔබ දැකලා තියෙනවා බයිසිකල් විශේෂම පුෂ් සයිකල් වගේම යතුරු පැදිවල මාළු අර පෙට්ටියක මාළු තියාගෙන තනින් තන විදිහට මාළු අලෙවි කරනවා. මොකක්ද සංචාරක. එයාට නිශ්චිත ස්ථානයක් නැහැ. නිශ්චිත ගමන් මාර්ගයක් නැහැ. එයාට තෝරගත් ගමන් මාර්ගෝ එයාට අභිමතයේ පරිදි ගමන් මාර්ගවල යන්න පුළුවන්. තහනමක් නැහැ. බලපට්ට එහෙම උන්නේ නැහැ නේ ඒගොල්ලන්ට. තේරෙනවද? සංචාරක සිල්ලර වෙළඳ. ඊළඟට අපි ගත්තොත් එහෙම හවසට සන්ධ්‍යා කාලෙදී ආහාර පාන ගොඩාක් ලෑස්ති කරගෙන පෞද්ගලික වාහන මගින් මොකද කරන්නේ? ඒවා ප්‍රදර්ශනය කරමින් භාණ්ඩ අලෙවි කරනවා. සමහරට පොඩි මියුසික් එකක් දානවා. සංගීත නාදයක් දානවා. ඒකෙන් අපිව අවදි කරනවා. අපි වරක් ගත්තොත් ඒකෙන් පිටු ෂෝට් ටිස් ගත්තා කියලා ඒවා නියම අලුත් මාළු වලින් අල දාලා හොඳට හදලා තියෙනවා නම් අපි ගෙදර වගේ නම් අපි මොකද අපි ඊළඟ දවසෙත් ඒක එනකම් බලන් ඉන්නේ. සංචාරක සිල්ල වෙළඳාම් ප්‍රවණතාවක් ඒකක්. ඒ වගේ. ස්ථාවර වෙළඳුන්වත් ස්ථාවර සිල්ලර වෙළඳාම කියන්නේ නිශ්චිත ස්ථානයක රැඳී සිටීමෙන් අවසන් පරිභෝජනයේ සදා භාණ්ඩ විකිණීම. නිශ්චිත ස්ථානයක රැඳෙමින් තනින් තන ඇවිදින්නේ සැරිසරන්නේ. නිශ්චිත ස්ථානයක රැඳෙමින් අවසන් පරිභෝජනයේ සදා භාණ්ඩ අසව විකිණීම. ඒකේ වර්ග දෙකයි සුළු පරිමාණ මහා පරිමාණ. සුළු පරිමාණ කියන්නේ සාපේක්ෂව අඩු ප්‍රාග්ධනයක්. සාපේක්ෂව අඩු ප්‍රාග්ධනයක් ආයෝජනය කරලා තේරුණාද? සාපේක්ෂව අඩු පිරිවැටුමක් හා ලාභදායීත්වයක් යටතේ සිදු කරන සිල්ලර වෙළඳාම. ඔයගොල්ලෝ ගම්වල ඔබේ ගෘහයේ සමීපේ කුඩා සිල්ලර කඩ තියෙන ඒ ඔක්කොම මොනවද? සුළු පරිමාණ. සාපේක්ෂව විශාල ප්‍රාග්ධනයක් ආයෝජනය කරලා ඉහළ වෙළඳ පිරිවැටුමක් යටතේ ඉහළ ලාභ උපයන මහා පරිමාණ වෙළඳසැල් තමයි මහා පරිමාණ සිල්ලර වෙළඳුන් කියලා කියන්නේ. දැන් සුළු පරිමාණ ගත්තම කඩපිල මතකනේ කඩපිල. මේ පිල කියන්නේ මොකද්ද? පිල පිලේ පැදුර කියලා තියෙන්නේ. පිලේ පැදුර කියලා සින්දුවකුත් තියෙන්නේ. පිල කියන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් අතීතයේදී හදන නිවෙස් වල ඉදිරිපස කොටසක් වෙන් කරනවා. අපි දැන් ස්තූපෝ කියලා කියන්නේ. ඉංග්‍රීසියෙන් වැරන්න කියන්නේ. ඒක තමයි අතීතයේ පිල කියන්නේ. අපි වර්තමානයේ ස්තූපෝනේ කියන්නේ. වැරන්න කියන අර්ථයෙන් ඒක තමයි පිල කියන්නේ. අන්නේ පිලේ ස්තූපුවේ රාක්ක ටිකක් හදලා මේසයක් තියලා භාණ්ඩ ටික රැස් කර තබා විකුණනවා. ඒතර වෙනම කඩකුලියක් නෑ ආරක්ෂාව ඕනේ නෑ ගෙදරම ඒක තියෙන්නේ. තේරුණාද? ඕනනම් බහුවෙක් විතරක් උපරිම ළඟින් තියාගන්න රාත්‍රී කාලේ භාණ්ඩ උස්සයි කියලා හිතලා නම් හොරු ඇවිල්ලා. ඒ වගේ එක බොහොම සරලම කියන්නේ බොහොම අඩුම ආයෝජනයකින්
ක්‍රියාත්මක කරන්න පුළුවන් ස්ථාවර සුළු පරිමාණ සිල්ලර වෙළඳ ආයතනය තමයි කඩපිල. ඉතින් කඩපිලට ඉල්ලුම වැඩි වෙලා ගනුදෙනුකරු නිතර ගෙදරට ඇවිල්ලා වහන්න ඉල්ලන්න ගත්තොත් අපිට සම්පූර්ණ නිදහස නැති වෙනවනේ. ඒ නිසා අපි අපේ නිවාස පරිසරයේ අපේ නිවාස පරිසරයේ පාරට කිට්ටු තැනක අපි පොඩියට ගොඩනැගිලා සිමෙන්තියෙන් වෙන්න පුළුවන්, ලෑලි වලින් වෙන්න පුළුවන්. ඉදි කරලා වහන්න අලෙවි කරොත් ඒක කඩේ වෙනවා. ඔය කඩේම තවදුරටත් නවීකරණය කරලා නවීන තාක්ෂණය සම්බන්ධ කරලා විධිමත් ලෙස භාණ්ඩාසය වලවීකරණ තත්ත්වයටපත් කරොත් ඒකට කියන්නේ මොකද්ද? කඩේ නෙමෙයි ඒතර සාප්පුව වෙනවා, ෂොප් වෙනවා. ඒ විතරම විභාගයට අහන්නේ මේව තේරෙනවනේ. වැඩිපුර වහන පැත්ත මෙන්න මේ පැත්ත. මහා පරිමාණ සිල්ලර විලඳු අහන විශේෂයෙන් මේකෙන් මෙන්න මේ දෙක මම මේ මාක් කරන්නේ. මෙන්න මේ දෙක. සුපිරි වෙලෙන්සල්, ඒ වගේ බහුවංශ වෙලෙන්සල් නිතරම අහනවා. හැමදාම වගේ අහනකොත් ඒක බොරුවක් නෙවෙයි. තේරෙනවද? සුපිරි වෙලෙන්සල්, මහා පරිමාණ සිල්ලර වෙලෙන්සල්. බහුවංශ නැත්තම් දෙපාර්තමේන්තු වෙලෙන්සල්. මේකටම කියනවා තමයි ආංශික කියලා. ආංශික කියන්නේ ඕකමයි. ආංශික වෙලෙන්සල්. එකම තව තියෙනවා දාම නැත්තම් නානාංශ. මේ නානාංශ ආංශික පටල ගන්නෑ. නානාංශ දාම වලටම තමයි නානාංශ වෙලෙන්සල් කියන්නේ. තැපැල් වෙලෙන්සල්, සමුපකාර වෙලෙන්සල්. ඔය සමුපකාර වෙලෙන්සල් තමයි අපි කියන්නේ කෝප් සුප කියලා. ඕප් සුප. සුප සිටි කියලත් කියනවා. නැත්තම් සෙන්ටර් කියලත් කියනවා. තේරුණාද? සමුපකාර සිල්ලර කර සමිති. ප්‍රාථමික සමුපකාර සමිතිය යටතේ පවත්වාගෙන යන පාරිභෝගික අත්‍යවශ්‍ය ද්‍රව්‍ය අලෙවි කරන සමුපකාර කඩ සමිති තමයි මේ අදහස් කරන්නේ. ඒක දැන් නවීකරණය කරලා ස්වයං සේව විකුණුම් ක්‍රම නව තාක්ෂණ ආදේශ කරගෙන තේරෙනවා සේවකයන්ට විධිමත් නිලැඳුමක් දීලා අද විධිමත්ව පවත්වාගෙන යනවා. ඒ නිසා මේ නමත් වෙනස් කරා කෝප් සුප නැත්නම් කෝප් සුප සෙන්ටර් කියලා. ඔන්නෝගේ සිල්ලර වෙළඳුන්ගේ ප්‍රභේද කීපයක්ම තියෙනවා. අපි ඊළඟට බලමු සංචාරක වෙළඳුන් වර්ග. අර එක් ස්ථානයක නොරැඳී තැනින් තැන ගමන් කරමින් සැරිසරමින් අවසන් පරිභෝජනය සඳහා භාණ්ඩා සේවා අලෙවි කරන සංචාරක වෙළඳුන් වර්ග කීපයක්. කෙනෙක් තමයි වීදි වෙළඳුන්. ඉංග්‍රීසියෙන් කියන හෝකර්ස් කියලා. හෝකර්ස්ලා වීදි වෙළඳුන්. මේ කියන්නේ භාණ්ඩ යම් ප්‍රමාණයක් අරගෙන එක්කෝ පුස්සයිකල් වල තියාගෙන වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩි කරත් එක තියන් තල්ලු කරනව වෙන්න පුළුවන්. නැත්නම් තමන් අතින් ගෙනියන්න පුළුවන්. අපි කියන්නේ අතින් කටින් ගෙනියනවා කියලා. කටින් ගෙනියන්නේ නැහැ නේද? ඒ වගේ අතින් ගෙනියන්න පුළුවන් ප්‍රමාණයක් අරගෙන එක එක දවස්වල එක එක වීදිවල එක එක මාර්ගවල ගිහලා කෑ ගහලා විකුණන්නේ. ඒගොල්ලෝ තමයි මේ කියන්නේ. හෝකස්ලා කියන්නේ ඒගොල්ලෝ. වීදි වෙළඳු කියන්නේ දැන් වීදියක කිසියම් වීදියක පාරක අපි බහන තුක එල්ලගෙන නිකන් ගිහිල්ලා වැඩක් නැහැ නේ. කවුරු බිලදී ගන්න නැහැ නේ. කෑ ගහන්න වෙනවා ඉතින්. කෑ ගහන්නේ. දැන් මේ ඊපෙරද අපේ ගෙලන් යනවා හාල් මැස්සෝ. ඒ හාල් මැස්සෝ ලාභයි අලුත් හාල් මැස්සෝ ලාභයි කියලා වෙලුට රෙකෝඩින් එකකුත් දාලා ඒක නවීකරණය කරලා පොඩි ලවුඩ් ස්පීකර් එකක් රෙකෝඩ් කරලා. ඒත් කමන්නේ දැන් මේ කටින් කෑ ගහන්නම කියලා නීතියක් නැහැ. ඒ කෑ ගහන එකම රෙකෝඩ් කරනවා. ඉතින් ඒක රිපීට් වෙනවා. අන්න ඒගොල්ලෝ තේරෙනවා. ඒ වගේ එක එක මාර්ගවල අපි තුමු අද යනවා මාර්ග 3ක. හෙට යනවා වෙනත් මාර්ග 3ක. ආයි සතියකින් තමයි මේ මාර්ගවල එන්නේ. තේරෙනවද? පුරුදුයි. එයා කටහනත් පුරුදු අපිට අහනකොට. ඒගොල්ලෝ තමයි හෝකස්ලා කියන්නේ. වීදි වෙළඳුන්. එතකොට මේක අපිට ලියන්න පුළුවන් මේ වගේ විවිධ මාර්ගවල විවිධ පාරවල් තුල නැත්නම් විවිධ මාර්ගවල හඬ නගා කෑ ගහලකම හරියන්නේ නැහැ නේ. හඬ නගා ශබ්ද කරමින් ගමන් කර භාණ්ඩ අලෙවි කරන්න. ඒගොල්ලෝ තමයි හෝකස්ලා කියන්නේ. එක එක වීදිවල කියලා කෑ ගහලා භාණ්ඩ විකුණන අය. අනික බයිසිකල් වෙළඳුන් පෙඩලර්ස්ලා එක දැන් ජනප්‍රියයිනේ. පුස් සයිකලයත්
ඒ වගේම මොටෝ සයිකල් යතුරු පෙද්දියක් දෙකමයි තියෙන්නේ. අපි දන්නවා එළවලු විකුණනවා. ඒ වගේ විශේෂයෙන් මාළු විකුණනවානේ. ඒ වගේමනේ. එතකොට මෙහෙම ලියන්න පුළුවන්. බයිසිකල් යොදා ගනිමින් විවිධ මාර්ග වල සැරිසරා භාණ්ඩ අලෙවි කරන්නන් අනික පදික වෙළඳුන් ස්ට්‍රීට් ට්‍රේඩර්ස්ලා පදික වෙළඳු මේගොල්ලෝ අතරම කියන පෙව්මන්ට් එක තියෙන්නේ. ඒ කියන්නේ පෙඩස්ට්‍රියන් රෝඩ් එක මගීන් ගමන් කරන කොටසක් තියෙන පාර දෙපැත්තේ. අන්නේ පදිකවල තමයි විකුරන්නේ. තහනම් අවසරයක් නැහැ. නමුත් ඉතින් මොන හරි ඔය පොඩි ටට්ටාලයක් හදාගෙන නැත්තම් පොඩි මොන හරි ලී පෙට්ටි දෙක තුනක් තියන් ඒක ඉටරෙද්දක් දාලා ඔය රෙදි පිළි වගේ දේවල් අලෙවි කරන්නේ. පළතුරු අලෙවි කරන්නේ. ඒ වගේ අය. එතකොට සමහරට පොලිසියෙන් ඇවිල්ලා ඒගොල්ලෝ අයින් කරනවා. අයින් කරාම ඒගොල්ලෝ වෙන මේ ස්ට්‍රීට් එක වෙන පෙව්මන්ට් එක ගිහලා අලෙවි කරනවා. හරිනේ. ඒක පෙව්මන්ට් එක තියෙන්නේ ඒකේ පෙව්මන්ට් කියන්නේ පෙඩස්ට්‍රියන් රෝඩ් එක තියෙන්නේ පාරේ විවිධ මාර්ගවල. එනම් මාර්ගවල ඒ මග දෙපස මගීන් ගමන් කරන මාර්ගයක් ඉලක්ක කරගෙන භාණ්ඩ අලෙවි කරනවා. සමහර අපි වුණත් එතකොට අහිංසක මිනිස්සෙක් කියලා ගන්නවනේ. අනික ඒ මිනිස්සු අලෙවි කරන දේ දැක්කම අපිට හිතෙන මේක අපට අත්‍යවශ්‍යයි. ගන්නවා. තේරුණාද? දැන් එක්තරා දවසක මම යනවා පෙව්මන්ට් එකේ විදගෙන අපේ ගෙදර එක්කෙනත් සමග කවුද කියලා දන්නවනේ රයිට්. එතකොට යනකොට පුංචි දුන මේ කළු ගල් වලින් හදපු පොඩි ගල් වංගෙඩි. දැක්ක ගමන් කොනේ ඒක ඕන කියලා. මම ගොබේ හදිස්සියෙම නෑ මට ඕක ගන්න අවශ්‍යතාවය තිබුණා කිව්වා. මේ ලී වංගෙඩි හරියන්නේ නෑ. මේක තමයි හොඳට රසට එන්නේ මිරිස්සෙම තල්ලෙනකොට. ගත්තා ඉතින්. දැන් බලන්න එතන ඒ පදික වෙලෙන්ද නොහිටියනම් සමහර ඕක මිලදී ගන්නෑ. දැක්කම මතක් වුණානේ. අන්න ඒ වගේ අය තමයි ඒ කරන්නේ අවසන් පරිභෝජන විකුරන්නේ. සමහරට අද ඉන්නේ එක පෙව්මන්ට් එක හෙට ඉන්නේ තවත් පෙව්මන්ට් එකනේ. ඒ වගේ වෙනස් වෙනවා. එතකොට ලියන්න ඕනේ මාර්ග දෙපස ඇති පදික වේදිකා තුල తాවකාලික විස්තර නෙවෙයි తాවකාලික වෙළඳසැල් පවත්වාගෙන යමින් අවසන් පරිභෝජනය සඳහා භාණ්ඩ හා සේවා දෙකම භාණ්ඩ හා සේවා අලෙවි කරන්නන් පැහැදිලිනේ. මෙන්න මේ ඔක්කොමල්ල සංචාරක සිල්ලර වෙළඳාමට උදාහරණ. ඊළඟට බලමු පොළ වෙළඳු ෆෙයා ට්‍රේඩර්ස්ලා. අපි කියන්නේ පොළෙන් පොළ වෙළඳ කියලා. මේගොල්ලන්ටත් සතියේ සෑම දිනකම එකතැන කරන් දෙන්නේ නැහැ. අපි ඉරිද ඉන්නවා මහරගම් පොළේ. සමුද ඉන්නවා හෝමාගම් පොළේ. අඟහරුද ඉන්නවා පාදුක්ක පොළේ. ඔහොම චක්‍රයක් තියෙන තේරෙනවද? ඒ වගේ එක දවස්වල එක පොළවල ඉන්නවා. එකම පොළේ නෙවෙයි. තේරෙනවද? ඒකයි පොළ වෙළඳ කරන්නේ ෆෙයා ට්‍රේඩර්ස්. මේගොල්ලෝ සංචාරක වෙන්නේ එතකොටයි. අපි හිතමු මීගමුව කියලා. මීගමුව ඉරිද පොළේ විතරක් නම් බිස්නස් කරන්නේ. ඒතර මොකද වෙන්නේ? ඒතර ඒක ස්ථාවර වගේ වෙනවා. නෑ මේ කියන්නේ පොළවල් කීපයක අඩු ගන්න දවස් 7ෙම ඕනේ. සතියකට දවස් 3ක්වත් පොළවල් 3ක එයා බිස්නස් කරනවා නම් එයා සංචාරකයි. තේරෙනවද? ඒතර ඒක ලියන්න පුළුවන් සතියේ දින කීපයකදී
කීපයකදී විවිධ ප්‍රදේශවල පිහිටි පොළවල් තුල භාණ්ඩ හා සේවා දෙකම භාණ්ඩ හා සේවා අලෙවි කරන්න ඊළඟට මිල අඩු භාණ්ඩ වෙළඳුන් නැත්නම් චීප් ජැක්ස් කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ චීප් ජැක්ස් මිල අඩු භාණ්ඩ වෙළඳුන් කියන්නේ අපි ගමේ කියන්නේ ලාභ කෑලි විකුණනයි කියලා ලාභ කෑලි අන්න ලාභ කෑලි අලෙවි කරන්නයි කියන අදහස මේ ඇත්තටම කියන්නේ තේරෙන්නේ අපහාසයක් නෙවෙයි එහෙම කියන්නේ ලාභ කෑලි විකිණීම දැන් චීප් ජැක්ස් දැන් මෙවැනි වෙළඳුන් අපි දකිනවා මේගොල්ලෝ සංචාරකයි අද ඉන්න එක නගරයක පෙවුමන්ට් එකේ හෙට ඉන්නවා තවත් නගරයක පෙවුමන්ට් එකේ අනිත් පොලක එහෙම මාරු යන්නේ මේගොල්ලෝ සමහර ප්ලාස්ටික් භාණ්ඩ වෙන්න පුළුවන් සමහර ප්ලාස්ටික් භාණ්ඩ අපට අත්‍යවශ්‍යයි ලාභයි සමහරට තේ හදන කෝපයක් වෙන්න පුළුවන් අපි තේ හැඳි වෙන්න පුළුවන් ප්ලාස්ටික් වලින් හදපු ප්ලාස්ටික් තේ පෙරණ වෙන්න පුළුවන් තේරෙනවද ඒ වගේ ප්ලාස්ටික් පිඟන් වෙන්න පුළුවන් ඒ වගේ මීල් බොක්සස් කෑම පෙට්ටි ප්ලාස්ටික් ඒ වගේ එක ඒව ඇත්තටම අපි දු සමහරට දානවා සෑම කෑල්ලකම රුපියල් 30යි කෑලි කියලා විකුණන සෑම කෑල්ලකම රුපියල් 30යි ඔය එක්තරා මේ කිට්ටු නගරයක තියෙනවා හවසට මේ ෂෝටිස් වර්ග පැටිස් රෝල්ස් කට්ලට් වඩේ අපි දුමු ඒ කාලේ ඔක්කොම රුපියල් 10යි මම දන්නේ දැන් මේ මෑතකදී දැක්කේ රුපියල් 10යි මොනවා ගත්තත් 10යි 10 කෑම කියලා කියන්නේ ඒ වගේ අන්න චීප් ජැක්ස් කියන්නේ ඒ වගේ ප්ලාස්ටික් බඩු නම් ප්ලාස්ටික් බඩු ෆැන්සි බඩු නම් ෆැන්සි බඩු කාන්තාවන්ගේ මේ කොණ්ඩේ සරසන්න ගන්න එහෙම තියෙන්නේ අපි කියන්නේ සක්කර වට්ටම් කියලා කියන්නේ මට තේරෙන එක නම් කියන්නකො ඒ වගේ ඒවත් බොහොම අඩුයි ආකර්ෂණීය නිකන් බැලුවම රත්තරන් ආලේපිත නැහැ ඉතින් ඒවත් පොලිෂ් කරලා තේරෙනවද ඉමිටේෂන් බඩු අන්න ඒවා ලාව භාණ්ඩ අන්න ඒවා අලෙවි කරන අය තනින් තන ගිහිල්ලා සමහරට වීදි වල ඇවිදලා සමහර පෙවුමන්ට් එකේ අද ඉන්න පෙවුමන්ට් එක නෙවෙයි හෙට ඉන්නේ සමහර අද ඉන්න පොළවේ නෙවෙයි හෙට ඉන්නේ නේ ඒ වගේ මෙහෙම ලියන්න පුළුවන් අපිට මාර්ග වල ගමන් කර හෝ පොලෙන් පොල ගමන් කර හෝ දිනෙන් දින පදික වේදිකා තුල හෝ ලාභදායි නොක්කො පාරිභෝගික භාණ්ඩ අපිට අවශ්‍ය භාණ්ඩ ලාභදායි පාරිභෝගික භාණ්ඩ ලෙවි කරන්නන්ය හරිනේ ලාභ කැලි විකුණන ගැන ඔකට තමයි ඔන්න වගේ සංචාරක සිල්ලරලින්දු මූලික වර්ග කීපයක් තියෙනවා අපි ඊළඟට බලමු මහා පරිමාණ සිල්ලර වෙළඳසැල් ස්ථාවර සිල්ලර විලදාමනේ කතා කරේ chart එකේ ස්ථාවර සිල්ලර විලදාම කොටස් දෙකයි සුළු පරිමාණ මහා පරිමාණ සුළු පරිමාණදී බාහිර අහනවම අඩුයි මහා පරිමාණ තමයි අපිට ගොඩක්ම දුගත් වෙන්නේ මහා පරිමාණ ඒ කියන්නේ විශාල ප්‍රාග්ධනයක් ආයෝජනය කළ ලොකු පිරිවැටුමක් සහ ලාභයක් ලබන දෙවන්ත සිල්ලර වෙළඳ සැල් පළවෙනි එක සුපිරි වෙළඳ සැල් සුපර් මාකට්ස් කියන එක එතකොට සුපිරි වෙළඳ සැල් ගැන මුලින්ම කියන්න තියෙන්නේ ලංකාවේ සුපිරි වෙළඳ සැල් නැහැ ලංකාවේ සුපිරි වෙළඳ සැල් නැහැ නමුත් තියෙනවනේ අපි කියන්නේ නැහැ කියලා ඇයි එහෙම කියන්නේ එහෙම කියන්නේ දියුණු බටහිර රටවල තියෙන සුපිරි වෙළඳසැල් එක බලද්දී ඇත්තටම ලංකාවේ සුපිරි වෙළඳසැල් නෙවෙයි තියෙන්නේ. නමුත් අපි අපේ රටේ මට්ටමින් පිළිගන්නවා සුපිරි වෙළඳසැල් ක්‍රමයක් තියෙනවා කියලා. දැන් විදේශ රටවල සුපිරි වෙළඳසැල් සමහර ඒවා තියෙනවා නැවතීමේ කාමර පහසුකම් ගණනාවක් මම හිතන්නේ කාමර 4500 තියෙනවා. තේරෙනවද? සමහර රටවල සමහර නගරවල තියෙන සුපිරි වෙළඳසැල් වලට අපි යනකොට
අපි දින 2ක් 3ක් ඒව ගත කරනවා. කල්ැතුම කාමරයක් බුක් කරගන්න. බුක් කරන මොකද කරන්නේ? සුපිරි වෙළඳසැල් වල එක එක අංශ. එක් අංශයක තමයි අද දවසම ඇවිදින්න තියෙන්නේ. ඒ තරම් විශාලයි. සංචාරය කරලා ඒ භාණ්ඩ අරගෙන අපි ගන්න එක අපි කුලියට ගත්ත කාමරේ රැස් කරනවා. දවස් 3 4 5 සමාට ඉන්නවා. රැස් කළා ඊට පස්සේ ෆයිනලි මොකද කරන්නේ? භාණ්ඩ අපි ප්‍රවාහන මාධ්‍ය බාර දීලා එක්කෝ ලංකාවට ගෙනන ලංකාවට ගේන්න නැත්නම් තමන්ගේ ගම්පලාතට ගෙනන ගම්පලාතට ගෙනන ප්‍රවාහන මාධ්‍යයක් පාවිච්චි කරනවා. මොකද ඒ තරම්ම විශාලයි. ඒ තරම භාණ්ඩයේ සුපිරි වෙළඳසැලේ තියෙනවා. ඊළඟට ඒව පහසුකම් වැඩි. ඒ කියන්නේ මොනවද? ආහාර පාන භෝජනාගාර ගණනාවක් තියෙනවා. එක එක ಜಾති එක එක රටවල කැම්බිම සපේන. ඒ වගේම ඉන්ඩෝ ගේම්ස් කරන්න ක්‍රීඩා පහසුකම්. ක්‍රිකට් වලට ඉන්ඩෝ ගේම්ස් තියෙනවා. බැඩ්මින්ටන්, බිලියඩ් ඒ වගේ පහසුකම් තියෙනවා. ඒ වගේම වෙනම කියවීම් ශාලා, පුස්තකාල සහ කියවීම් ශාලා රීඩින් රූම්ස් ඇන්ඩ් ලයිබ්‍රරි ගණනාවක් තියෙනවා. ඒ වගේම කොණ්ඩා කැපීම් මධ්‍යස්ථාන, රූපලාවන්‍ය මධ්‍යස්ථාන තියෙනවා. ඒ වගේම ඉන්ටර්නෙට් කැෆේස් නැත්නම් අන්තර්ජාල සේවා සපයන මධ්‍යස්ථාන තියෙනවා. ඒ වගේම විශේෂයෙන් කුඩා ළමුන්ට මහා කියන්නේ කුඩා පරිමාණ නෙවෙයි, කුඩා ළමුන්ට මහා පරිමාණ. කුඩා ළමුන්ට මහා පරිමාණ මොනවද? කිඩ්ඩිස් පාක්, විනෝද වෙන්න පහසුකම් තියෙනවා. ඔය වගේ දැවැන්ත වෙළඳ ගම්මානයක්. පිටරටවල සුපිරි වෙළඳසැල කියන්නේ ඇත්තටම වෙළඳසැලක් පමණක් නොවේ. එය වෙළඳ ගම්මානයක් හා සමානයි. ඒවත් එක්ක ශ්‍රී ලංකාවේ තියෙන බොහොම ලදරු අවස්ථාවේ සුපිරි වෙළඳසැල මම ඒක මුලින්ම කිව්ව සුපිරි ලංකාවේ සුපිරි වෙළඳසැල් නෑ කිව්වේ ඒකයි. අර කියන්නේ දියුණු බටේ රටවලට සාපේක්ෂව නෑ. නමුත් සුළු පරිමාණයෙන් හරි තියෙනවා. අපිට අපේ රටේ ධාරිතාවය අනුගත්තොත් සුපිරි වෙළඳසැල කියලා අපි මේවා ව්‍යවහාර කරනවා. මොකද මේ කියන්නේ? පාරිභෝගික භාණ්ඩ වර්ග විශාල ප්‍රමාණයක් තෝරා මිලට ගැනීමට පහසුකම් සපයා ඇති තනි පුද්ගල හෝ හවුල් ව්‍යාපාර හෝ සීමිත සමාගම්වල හිමිකාරත්වයට යටතේ පවත්වාගෙන මහා පරිමාණ සිල්ලර වෙළඳසැල්. මේක මහා පරිමාණය. මේ කියන්නේ පාරිභෝගිකයාට එදිනෙදා අත්‍යවශ්‍ය පාරිභෝගික භාණ්ඩ වර්ග විශාල ප්‍රමාණයක් තියෙනවා. පාරිභෝගික කැමැත්ත මත තෝරා මිලදී ගන්න පුළුවන්. එහෙම පහසුකම් තියෙන එක්ක තනි පුද්ගල සංවිධානයකින් පාලනය වන, එක්ක හවුල් ව්‍යාපාර සංවිධානයකට අයිති වන, නැත්නම් සීමිත සමාගම් වල හිමිකාරත්වයට පවත්වාගෙන යන මහා පරිමාණ සිල්ලර වෙළඳසැල් තමයි සුපිරි වෙළඳසැල් කියන්නේ. තවමත් හැමදාම ඉන්දෙහිට නිර්වචනය කරන්න එනවා ආවොත් මෙන්න මේ වගේ අදහසක් ලියුණන් ඇති. පැහැදිලිනේ? මේවයි විශේෂ ලක්ෂණ කීපයක් තියෙනවා. ලක්ෂණ කීපයක්. එකක් තමයි විශාල භූමියක හා ඉඩකඩ සහිත ගොඩනැගිලි තුල ස්ථානගත කර ඇත. විශාල භූමියක් අනිවාර්යයෙන්ම තියෙනවා. හොඳ ඉඩකඩ තියෙන විශාල ගොඩනැගිලි වල තමයි සුපිරි වෙළඳසැල පවත්වාගෙන යන්නේ. ඔබ දන්නවනේ ලංකාවේ තියෙන ප්‍රධානයම එයා මේකේම ඔබ මේ කියන කාරණා ඉෂ්ට වෙනවා. රථ වාහන නතර කිරීම පහසුකම් අනිවාර්යයෙන්ම තියෙනවා. මොකද සුපිරි වෙළඳසැලකට ගොඩක් කරලා මධ්‍යම පන්ති අය ඒ වගේම ඉහළ පැලැන්ති අයත් එනවා. අනිවාර්යෙන් වාහන නවත්තන පහසුකම් නැත්නම් එතනට ලොකු වෙළඳාමක් වෙන්නේ නැහැ. වාහන නතර කිරීමට විශේෂ පහසුකම් නැත්නම් විශේෂ අවධානයක් යොමු කරලා තියෙනවා. ඊළඟට ගනුදෙනු කරුවන්ට ට්‍රොලි නැත්නම් කාට් භාවිතා කර ඔබ මොබ ගමන් කරමින් භාණ්ඩ තෝරා ගැනීම පහසුකම් තියෙනවා. භාණ්ඩ රාක්ක වෙන් කරලා තියෙනවා. ඒ රාක්ක අතර ගමන් කරන්න පුළුවන්. ට්‍රොලියක් යොදාගෙන භාණ්ඩ එක් රැස් කරමින්. ඒ පහසුකම් අනිවාර්යයෙන්ම සුපර් මාකට් එකේ තියෙන්නම ඕනි. අපිට කියන්නේ අපි ලොකු අපි කියන්නේ වෙහෙසක් දරලා භාණ්ඩ උස්සගෙන අපි කියන්නේ අතින් කටින් කරපින්නාගෙන එහෙම අමාරු. එහෙම අපි සුපර් මාකට් එකේ ඒක වෙන්න බෑ. සුපර් මාකට් එකේ අවම වෙහෙස මහන්සියකින් භාණ්ඩ තෝරගන්න නම් ට්‍රොලියක් දුන්නොත් අපිට අපි උස්සන් ඉන්නේ නැහැ නේ, තල්ලු කරන් යනවා. ඊළඟට එදිනෙදා අවශ්‍ය සියලු පාරිභෝගික ද්‍රව්‍ය ලැබී කරනවා. එදිනෙදා අවශ්‍ය සියලුම පාරිභෝගික භාණ්ඩ තියෙනවනේ. කේක් වර්ගද, බිස්කට් වර්ග, එළවලු වර්ග, මස් මාංශ, බිත්තර, තව විවිධ බීම වර්ග තේරෙනවද? පැණි බීම හැම જાතියෙම තියෙනවනේ. එහෙනම් මේක සාමාන්‍ය ග්‍රොසරි එක පොව නැති වෙන්න පුළුවන් ලක්ෂණය. නමුත් සුපිරි වෙළඳසැලේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. බෙහෙත් වර්ග පොව තියෙනවනේ. ඊළඟට භාණ්ඩ ආංශික ලෙස රැස් කර තැබීම. ඒ කියන්නේ සෙක්ෂන් වයිස්. ඒ කියන්නේ වෙනම අර දෙපාර්තමේන්තු වෙළඳසැල් වගේ අංශ බෙදලා නැහැ. එකම පරිශ්‍රයේ රාක්ක වලින් භාණ්ඩ වෙන් කරලා තියෙනවා. ඒක ප්ලාස්ටික් භාණ්ඩ. ඒ වගේම ලිපි ද්‍රව්‍ය, ඒ වගේම මස් මාංශ, එළවලු,
පළතුරු තේරෙනවද? ඒ වගේ රාක්ක වලින් වෙන් කරලා තියෙන සෙක්ෂන් වයිස්. ඊළඟට මිනි බැංකු පහසුකම් හෝ ATM වල පහසුකම් සාමාන්‍යයෙන් තියෙනවා. එක්ක සුපර් මාකට් එකක මිනි බැංකින්. ඒ කියන්නේ කුඩා බැංකු එකක නැත්නම් බැංකු කවුන්ටරයක්. සේවකයෝ කෙනෙක් නැත්නම් දෙන්නෙක් සේවය කරනවා. තන්පතු බාර ගන්නවා. ඒ වගේම චෙක්පත් ගිණුම් වලට බැර කරන්න බාර ගන්නවා. බැංකු ණය පිළිබඳ තොරතුරු දෙන ණය සපයන්නේ නැහැ මේකෙන් බ්‍රාන්ච් එකට යන්න ඕනේ. තේරෙනවද? ඒ වගේම තමන්ගේ ගිණුම් වලට ඉතිරි කිරීමේ ජංගම ගිණුම් වලට සල්ලි දා ගන්න පුළුවන්. ඒකට වෙනම බැංකුවට දුවන්න ඕනේ නැහැ. අන්න ඒ වගේ මේ පහසුකම් සාමාන්‍යයෙන් සුපර් මාකට් එකේ තියෙන්න ඕනේ. ඊළඟට ස්වයං සේවා විකුණුම් ක්‍රම අනිවාර්යයි. ස්වයං සේවා විකුණුම් ක්‍රම තියෙන්න ඕනේ. අපිට අවශ්‍යතාවය මත ඒගොල්ලෝ සහායට ඉන්නව අපට උපදෙස් දෙන්න තෝරගැනීමේදී තෝරගැනීම සම්බන්ධ ගැටලුවකදී නැත්තම් තෝරගන්නේ අපිමයි. අපිම තමයි කැෂියර්ලකට අවිල්ල සල්ලි ගෙවීම කරන්න ඕනේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ස්වයං සේවා විකුණුම් ක්‍රම අත්‍යවශ්‍යම සාධකයක්. යම් කෙනෙක් කියනවා නම් සුපර් මාකට් එකක් තියෙනවා ඒක ස්වයං සේවා විකුණුම් ක්‍රමයක් නැහැ කියලා ඒක සුපර් මාකට් එකක් නෙවෙයි. මේක අනිවාර්යයි. මේක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඊළඟට විද්‍යුත් මුදලින් ගෙවීම කරන්න පුළුවන්. ණයපත් හරපත් දෙකෙන්ම ගෙවීම කරන්න පුළුවන්. අනික මංගත ක්‍රමයට අලෙවි කිරීම. ඔන්ලයින් සිස්ටම් එකට ඔන්ලයින් මාකටිං. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම අපට අන්තර්ජාලයෙන් ඇනුම් කරලා අපි ණයපත හෝ හරපත භාවිතා කරලා බැංකින් වෙබ් එකට ගිහිල්ලා පේමන්ට් එක කරන් පස්සේ අපට වහන්න ඉක්මනින්ම ලබා ගන්න පුළුවන්. ඔන්ලයින් ක්‍රමයට නැත්නම් මංගත ක්‍රමයට. ඔන්න වගේ ප්‍රධාන ලක්ෂණ කීපයක්ම තියෙනවා සුපර් මාකට්ස් වල. අපි බලමු තවත් 10 වෙනි එක. වායු සමනය පහසුකම් සාමාන්‍යයෙන් තියෙනවා. වායු සමන ඒ කියන්නේ AC ෆැසිලිටි එක තියෙන්න ඕනේ. මොකද සුපිරි වෙළෙන්සැලකට එන්නේ පාරිභෝගිකයා අඩුම වෙහෙස මහන්සියකින්. ඒ වගේම ඉහළම තෘප්තියකින් වින්දනයකින් යුතුව භාණ්ඩාසව මිලදී ගන්නයි. ඉතින් දහඩිය දාන්න ගත්තොත් මොකද වෙන්නේ? වින්දනයක් නැ එපා වෙනවා. නිසා අනිවාර්යයෙන්ම AC ෆැසිලිටිස් පහසුකම් තියෙන්න ඕනේ. අනික කුඩා ළමුන් සඳහා විනෝදාංශ පහසුකම් තියෙන්න ඕනේ. දැන් ලංකාවේ තරමට ඔය මැජිස්ටි සුපර් මාකට් එකේ පවා කුඩා ළමුන්ට විනෝදින පොඩි පහසුකම් තියෙනවනේ. ඒ වගේම ආපන ශාලා නැත්නම් භෝජනාගාර හා වැසිකිලි පහසුකම් තියෙන්නම ඕනේ. ඒ පහසුකම් මොකද හේතුව සුපර් මාකට් එකට ආවම දේව මහා පරිමාණ. ඒකේ තව ලංකාවේ මහා පරිමාණයෙන් නැතුණත් ආංශික වශයෙන් තියෙනවා අපිට ගිහිල්ලා බහන පරීක්ෂා කරන්න තෝරගන්නනේ. අනිවාර්යයෙන්ම මේ වැසිකිලි ගැසිලි පහසුකම් තියෙන්නම ඕනේ. ඔන්න වගේ ලක්ෂණ වලින් යුක්ත ස්ථානයක් තමයි සුපිරි වෙළෙන්සැල් කියන්නේ. එතකොට වර්තමානයේදී වර්තමාන පාරිභෝගික ප්‍රජාව තමන්ගේ අවශ්‍යතා සපුරා ගන්න සුපිරි වෙළෙන්සැල් වලට යන ප්‍රවණතාව වැඩි. ඒ කියන්නේ සාමාන්‍ය සම්ප්‍රදායක සිල්ලර වෙළෙඳ කඩ බැහැර කරලා සුපිරි වෙළෙන්සැල් පිළිගන්න තත්ත්වයක් අද තියලා තියෙනවා. තේරෙනවද? ඒ මොකද හේතුව සුපිරි වෙළෙන්සැල් ක්‍රමේ වාසි නිසා. ඇයි එකම වහලක් යටින් අපිට සියලුම භාණ්ඩ ගන්න පුළුවන්. හරි පහසුයිනේ. වාහනේ පාක් කරා ගියා ගත්තා කියලා. තැන් තැන් වල විදිනවා අපේ කාලෙත් ඉතුරුයි. අනික සුපිරි වෙළෙන්සැල් සාමාන්‍යයෙන් වට්ටම් පහසුකම් ලැබෙන ලෝයල්ටි කාඩ්ස් නිකුත් කරන වට්ටම් කාඩ් ඒ ලෝයල්ටි කාඩ්ස් නිකුත් කරන අපි මිලදී ගන්න සෑම රුපියලකටම සිස්ටම් එක කරන අපට සත ගානක පොයින්ට් එකක් හම්බෙන්නේ. පොයින්ට් එකක් කියන්නේ රුපියල් 1.30කට වඩා වැඩි ගානක්. ඉතින් ඒව එකතු වුණාන් පස්සේ අපට ක්‍රෙඩිට් කාඩ් එකක් වගේ එකතු වෙච්ච මුදලින් ගෙවීම් පියවන්න පුළුවන්. තේරුණාද? ඊළඟට සුපර් මාකට් වල සාමාන්‍ය අපි කියන්නේ භාණ්ඩ අලුත් නැවුම් භාණ්ඩ. ඒක ඇත්තකුත් නැහැ නැත්තෙකුත් නැහැ. දැන් එක්තරා සුපර් මාකට් එකක් තියෙනවා මම යන ඒකෙදි මම කොහෙන්ද මාළු ගේන්නේ. ඒගොල්ලෝ කොහොමද මේ ගෙවින් අපිට දිනපතා මාළු එක ඇත්ත. බැලුවම පේන උදෙත් වෙන හොසත් වෙනවා. අලුත් මාළු බැරිතු ගන්න පුළුවන්. මොකද හැම එකේම ඕක නැහැ. තේරුණාද? එතකොට දැන් සුපර් මාකට් වලට අපි සමහරට යන්නේ අලුත් මාළු ගන්න. විශේෂයෙන්ම එළවලු. දැන් එක්තරා අපේ මිත්‍රයෙක්ගේ ගෙදර ගියන් පස්සේ මිත්‍රයෙක්ගේ බිරිඳත් එක්ක අපි සතුරු සාමිච්චි කතා කරද්දී එළවලු ප්‍රශ්න වල අනේ සර් අපි නම් කීයක සුපර් මාකට් එකෙන් ගන්නවා. ඉතින් එයා විශ්ලේෂණයකුත් කරා. දැන් එළියෙන් ගත්තම පෙවුමන්ට් වෙලෙන්දකින් ගත්තම නැත්තම් එළවලු මාකට් එකෙන් ගත්තම බොංචි කිලෝ එකක් රුපියල් 200 වෙන්න පුළුවන් කිව්වා. ඒකෙන් භාගයක් මහක දාන්නේ නැහැ. ඔක්කොම තැම්බිච්චා. නෝර්ලි ඉඳන් එනකොට තැම්බිලා කීප තැනක බෑම කොට බෑම කරලා භාගයක් මිසි කරනවා කිව්වා. රුපියල් 200යි. හැබැයි සුපර් මාකට් එකේ රුපියල් 250යි. කිලෝකම් පාවිච්චි කරන්න පුළුවන්. අපත යන්නේ නැහැ කිව්වා. අලුත් එළවලු. ඒ නිසා මම ගන්නෙම සුපර් මාකට් එකේ ඒක ඇත්තකුත් තියෙනවා. තේරුණාද?
ඒ වගේ සුපර් මාකට් වලින් අලුත් තත්ත්ව භාණ්ඩ නැවුම් භාණ්ඩ මිල දී ගන්න පුළුවන් වීමත් වාසියක්. තේරුණාද? ඔන්න ඔය වගේ වාසි තියෙන නිසා සුපර් මාකට් වලට වාසි තියෙන නිසා තමයි පාරිභෝගිකවද සාමාන්‍ය සිල්ලර කඩ බැහැර කරමින් සුපිරි වෙළඳසැල් වලට ඇදෙන ප්‍රවණතාවයක් තියෙනවා. ඊළඟ වෙළඳසැල් වර්ගය තමයි මහා පරිමාණ වර්ගයෙන් නානාංශ නැත්තම් උපාංග නැත්තම් දාම වෙළඳසැල්. නානාංශ වෙළඳසැල්, උපාංග වෙළඳසැල්, දාම වෙළඳසැල් තුනම එකයි. තුනම සමානයි. ප්‍රයිසා සේම්. මල්ටිපල් ෂොප්ස් නැත්තම් චේන් ෂොප්ස්. ඔව්. එතකොට සමහර පොත්වල තිබිලා අපිට ළමයි ප්‍රශ්න ගෙනාව මේ දාම නානාංශ දෙකක් කියලා. පැහැදිලිවම එකක්. නානාංශ උපාංග දාම තුනම එකයි. එක් වර්ගයකට අයත් භාණ්ඩ ශාඛා වෙළඳසැල් පද්ධතියක් නගර තුල ස්ථාපිත කරමින් අලෙවි කරන වෙළඳසැල්. එතකොට එක් වර්ගයකට අයත් භාණ්ඩ මේකේ භාණ්ඩ රාශියක් නැහැ. එක වර්ගයක හෙවත් එක පන්තියක මේක වර්ගයක කියන එකම පන්තියේ භාණ්ඩ. එකම ස්වරූපයේ කියන එක හරිද? එකම පන්තියේ. එකම පන්තියේ. එකම පන්තියේ භාණ්ඩ කියන එක. පිගන් භාණ්ඩ නම් පිගන් භාණ්ඩ තමයි මේකේ තියෙන්නේ. විදුලි උපකරණ නම් විදුලි උපකරණ. එතකොට විවිධ විදුලි උපකරණ තියෙනවා. වෙනේව නැහැ. ක්‍රෙඩි පිළි ආහාර පාන මොකුත් නැහැ. තේරෙනවද? ආහාර පාන විතරයි. ඒ වගේ. එහෙනම් එකම වර්ගයකට අයත් භාණ්ඩ ශාඛා වෙළඳසැල් පද්ධතියක් නගර තුල වෙන්න පුළුවන් නැත්නම් ප්‍රදේශ කීපයක. එහෙම දාන්න පුළුවන්. මේකේ තේරුම ප්‍රදේශ කීපයක වෙන්න පුළුවන්. නගරම වෙන්න ඕනේ. ප්‍රදේශ කීපයක. ප්‍රදේශ කීපයක. ස්ථාපිත කරමින් අලෙවි කරන වෙළඳසැල්. තේරුණාද? ඒතර එක තැනක මව් ආයතනයක් තියෙනවා. ඊට අනුබද්ධව නගර හෝ ප්‍රදේශ කීපයක ශාඛා වෙළඳසැල් තිකලා ඒ මගින් භාණ්ඩ අලෙවි කරනවා. ඕක තමයි නානාංශ කියන උදාහරණයක් වශයෙන් දීවර සංස්ථාවේ තියෙනවනේ දීවර අලෙවිසැල් රට පුරා දාලා. ඒතර කොළඹ මූලස්ථානින් පාලනය කරනවා නගර කීපයක ගම් කීපයක දීවර වෙළඳසැල් මගින් මාළු අලෙවි කරනවා. අන්න හොඳ උදාහරණයක් නානාංශ වලට. හොඳ උදාහරණයක් නානාංශ වලට. තේරෙනවද? තව ගත්තොත් පෙරන් සන්ස් මූලස්ථානයේ තියෙන කොළඹ නගර කීපයක ඒගොල්ලෝ ශාඛා භෝජනාගාර තියාගෙන මොනවද ආහාර පාන විතර අලෙවි කරනවා. එහෙනම් ඒක නානාංශ නැත්නම් දාම. හරිනේ? උදාහරණයක් වශයෙන් ස්වර්ණාභරණ, ගෘහ භාණ්ඩ, පොත්පත්, බේකරි නිෂ්පාදිත වලට හරියන්නේ මොකද? නානාංශ. දැන් මේ පෙරන් සයිස් අයි තියෙන බේකරි නිෂ්පාදිත වලට පොත්පත් ගුණසේන සමාගම මූලස්ථානයේ පිටකොටුවේ තියෙනවා. නගර කීපයක දැන් පොත් සාප්පු තියෙනවා. මොනවද? දාම නැත්නම් නානාංශ. ඊළඟට ගෘහ භාණ්ඩත් එහෙමයි. දම්රෝ සමාගයේ මූලස්ථාන තියෙනවා. දම්රෝ ගෘහ භාණ්ඩ ප්‍රදර්ශනාගාර නගර කීපයක තියෙනවා. මොනවද? දාම. ගෘහ භාණ්ඩ පමණ එකම වර්ගයේ භාණ්ඩ. තේරෙනවද? ස්වර්ණාභරණ. පිටු වෝග් ජුවලර්ස් මූලස්ථානයේ කොල්ලුපිටියේ තියෙනවා. ශාඛා නගර කීපයක තියාගෙන ස්වර්ණාභරණ පමණක් අලෙවි කරනවා. එකම වර්ගයේ භාණ්ඩ. අන්න දාම නැත්තම් නානාංශ. ඊළඟට ආංශික වෙළඳසැල්. ඕකම තමයි දෙපාර්තමේන්තු වෙළඳසැල් කියන්නේ. ආංශික දෙපාර්තමේන්තු ඕකම තමයි බහුවංශ කියන්නේ. මේකට තමයි බහුවංශ කියන්නේ. බහුවංශ වෙළඳසැල් කියන්නේ ඕකම තමයි. ඩිපාර්ට්මන්ට් ෂොප්ස්. එකම ව්‍යාපාරික පරිශ්‍රයක භාණ්ඩ පන්ති කීපයක් ඔන්න. භාණ්ඩ පන්ති කීපයක්. පන්ති කීපයක් වෙන් වූ අංශයවත් දෙපාර්තමේන්තු යටතේ. වෙන් වූ අංශයවත් දෙපාර්තමේන්තු යටතේ අලෙවි කරන වෙළඳසැල්. මේවත් මහා පරිමාණ. එකම පරිශ්‍රයේ එකම භූමියේ තේරෙනවද? එක ගොඩනැගිල්ලක ගොඩනැගිලි කීපයක වෙන වෙනම අංශ තියෙනවා. වෙන වෙනම දෙපාර්තමේන්තු. දැන් සුපිරි වෙළඳසැලකත් අපි කොහොමද තියෙනවා කියලා ලිපිද්‍රව්‍ය අංශය, මස් මාංශ අලෙවි අංශය, එළවලු අංශය, පළතුරු අංශය ඒව ඒ වුණාට වෙනම පාලනයක් නැහැනේ. මේකේ වෙනම පාලනයක්. දැන් රෙදි පිළි අංශ වෙනම කැෂියර් කෙනෙක් වෙනම සේවකයෝ. හරිද? මස් මාංශ අංශය වෙනම සේවකයෝ වෙනම මුදල් අය කෙනෙක් ඉන්නවා. ලිපිද්‍රව්‍ය අංශය වෙනම සේවකයෝ වෙනම මුදල් අය කෙනෙක් ඉන්නවා. වෙනම තියෙන්නේ. කෙලිම ඒක භෞතිකවත් වෙන් කරලා තියෙනවා. ගොඩනැගිල්ල කෙලිම බිත්තිලිම වෙන් කරලා තියෙනවා. තේරෙනවද? නැත්තම් සුපර් මාකට් එකයි මේක දෙකම එක වෙනවනේ. දෙකක් ඒක සුපර් මාකට් එක එහෙම
දැන් කැෂියර්ලා ඉන්නේ පොදුවේ හැමෝටමනේ මොන බහන්න ගෙනවත් එකම කැෂියර්ලට අපි ගෙවන්නේ මේකේ ලිපිඩාව්‍ය නම් ලිපිඩාව්‍යන්සේ කැෂියර්ට තමයි ගෙවන්න වෙන්නේ තේරෙනවද ආහාර පාන නම් ආහාර පාන සම්බන්ධ කැෂියර්ට තමයි ගෙවන්න ඕනේ ඒ වගේ එකම ව්‍යාපාරික පරිශ්‍රයක බහන්න පන්ති කීපයක් ලිපිඩාව්‍ය ආහාර පාන එළවලු පළතුරු ඒ වගේම ෆාමසි අයිටම් බෙහෙත් ඒ වගේ පන්ති කීපයක් බහන්න පන්ති කීපයක් වෙන්මු අංශ අන්න වෙන්මු කෙලිම ස්වාධීනයි වෙන්මු අංශේවත් දෙපාර්තමේන්තු යටතේ අලෙවි කරනවා නම් ඒව තමයි බහුවංශ වෙළඳසැල කියන්නේ. මේවත් බොහෝ වෙලාවට ඉතින් රට වාහන අතර කිරි පාසුකම් මෙහෙම තියෙන්න ඕනේ. උදාහරණයක් වශයෙන් රෙදිපිලි, සුවඳ විලවුන්, පාවහන්, ක්‍රීඩා භාණ්ඩ, ආහාර පාන ආදී දෙපාර්තමේන්තු කීපයක් ස්ථාපිත කළා. ඒ දෙපාර්තමේන්තුව මගින් ඒ භාණ්ඩ පන්ති තමයි අලෙවි කරන්නේ. ඔක තමයි බහුවංශ කියන්නේ. අපි බලමු ඊළඟට මහා පරිමාණ වෙළඳසැල් වර්ගයේ විශේෂිත වෙළඳසැල් ස්පෙෂලිටි ෂොප්ස්. මේ කියන්නේ එක් භාණ්ඩ වර්ගයක් අලෙවි කිරීමට විශේෂඥතාවක් දක්වන වෙළඳසැල්. එක් භාණ්ඩ වර්ගයක් අලෙවි කරන්න, එක් භාණ්ඩ පන්තියක් අලෙවි කරන්න විශේෂඥතාවයක් ඇති වෙළඳසැල් තමයි විශේෂිත වෙළඳසැල් කියන්නේ. උදාහරණයක් වශයෙන් පොත් සාප්පු. පොත් දැන් බලන්න MD ගුණසේන. ඒ වගේම රත්න පොත් ප්‍රකාශකයෝ. ඒ වගේම සංහිඳ ප්‍රකාශකයෝ. ඔහොම තියෙනවනේ. ඒගොල්ලෝ විශේෂඥයෝ මේ පොත්පත් අලෙවි කරන්නේ. අපි බැලුවට අපි හිතන මේ පොත් සාප්පුවක් අලෙවි කරලා කොහොමද මිනිස්සු ජීවත් වෙන්නේ ලොකු ආදායමක් තියෙනවා. ඒගොල්ලෝ විශේෂඥ. ඒ පොත් වලටම ආයඳපු තව විවිධ ලිපි ද්‍රව්‍ය ඒ වගේ දේවල් සම්බන්ධ කරලා ලොකු බිස්නස් එකක් කරනවා. තේරෙනවද? විශේෂිතයි. ඒකේ දැන් පොත් සාප්පුවේ පොත්පත් විතරයි. ස්වර්ණාභරණ වෙළඳසැලේ ස්වර්ණාභරණ විතරයි. මල්ලහ පැල වර්ග අලෙවි කරන වෙළඳසැලේ මල්ලහ පැල වර්ග විතරයි. තේරෙනවද? ඒවා විශේෂිත වෙළඳසැල්. ඊළඟට බැඳි වෙළඳසැල් ටයිට් ෂොප්ස්. බැඳි වෙළඳසැල් කියන්නේ එක් නිෂ්පාදකයෙක්ගේ භාණ්ඩ පමණක් අලෙවි කිරීමට බැඳී සිටින වෙළඳසැල්. ඒගොල්ලෝ වෙනත් නිෂ්පාදකයන්ගේ භාණ්ඩ අලෙවි කරන්නේ නැහැ. මම බැඳි වෙළෙන්දක් නම් ටයිට් මාකට් කෙනෙක් නම් මම X කියන සමාගමේ භාණ්ඩ පමණක් විකුණන්න ලිඛිතව ගිවිසුම් ගහගෙන තියෙනවා. එහෙනම් මම විකුණන්නේ X සමාගමේ භාණ්ඩ විතරයි. Y සමාගමේ භාණ්ඩ මට විකුණන්න අයිතියක් නැහැ. ඒක තමයි බැඳි වෙළෙන්සල් කියන්නේ. ඔබ දැකලා ඇති ඔය භාණ්ඩ අලෙවි කරන නියෝජිතෝ ඉන්නේ ඒජන්සිප් ගන්න. දැන් එලිෆන්ට් හවුස් බීම පමණක් විකුණන්න ගිවිස ගහගත්ත අය සිලොන් කෝල්ඩ් ස්ටෝර් සමාගමේ එලිෆන්ට් බ්‍රෑන්ඩ් එකේ බීම පමණ අලෙවි කරන්න අන්න බැඳි වෙළෙන්දේ. කොකාකෝලා බේවරේජස් සමාගමේ බීම වර්ග අලෙවි කරන්න නියෝජිත භාවයක් ගත්තා නම් එයා අලෙවි කරන්නේ කොකාකෝලා බේවරේජ් සමාගමේ භාණ්ඩ පමණයි. අන්න බැඳි වෙළෙන්දාම්. එයා බොහෝ වෙලාවට මහා පරිමාණයි. තේරුණා? නමුත් එක් නිෂ්පාදකයෙකුගේ භාණ්ඩ විතරයි අලෙවි කරන්නේ. ඊළඟට වෙළඳ මධ්‍යස්ථාන නැත්නම් ආර්ථික මධ්‍යස්ථාන ට්‍රේඩ් සෙන්ටර්ස් නැත්නම් ඉකොනොමික් සෙන්ටර්ස් කියලා කියනවා. වෙළඳ මධ්‍යස්ථාන නැත්නම් ආර්ථික මධ්‍යස්ථාන. මධ්‍යම රජය හෝ පළාත් සභාවල යටිතල පහසුකම් සැපීම යටතේ විශාල භූමි ප්‍රමාණයක පිහිටි මහා පරිමාණ වෙළඳසැල් මින් අදහස් වේ. නිෂ්පාදකයින්ට මෙම මධ්‍යස්ථාන වෙත පැමිණ භාණ්ඩ අලෙවි කිරීමටත් වෙළඳුන් හා පාරිභෝගිකයින්ට මිලට ගැනීමටත් අවකාශ සැලසේ. මේක ඔයගොල්ලෝ දන්නවනේ. නොනිදන නගර කියන විරුදාවලිය ආවේ මෙන්න මේ ආර්ථික මධ්‍යස්ථාන හරහා. නොනිදන නගර. මතක ඇති ඔබට අහලා ඇති මුලින්ම ආරම්භ කරේ දඹුල්ලේ. දඹුල්ල ආර්ථික මධ්‍යස්ථාන තමයි ලංකාවේ පැරණි මේක මුල් මේක. ඒක තවමත් විවෘතව දවන් රාත්‍රී කාලේ ගොඩාක් 99%ක් මේ යන්නේ රාත්‍රී කාලේ තමයි. රාත්‍රී කාලේ විවෘත කරන හේතුව තමයි එකක් ට්‍රැෆික් එක නැහැ. ප්‍රවාහන තදබදයකින් තොරව දිවයිනේ නන් දෙසින් භාණ්ඩාසේව ගෙන්න ගන්න ලේසි. තේරෙනවද? ගෙන්නගෙන එතනට එන තොග වෙළඳුන්ට ඒ භාණ්ඩ තොග වශයෙන් අරගෙන තමන්ගේ ගම්බිම් කරා ප්‍රවාහනය කරන්නත් පහසුයි. මූලිකම හේතුව ඒක රාත්‍රී කාලේ විවෘත කරන්න. ඉතින් දැන් දඹුල්ල ආර්ථික මධ්‍යස්ථාන දැම්මට පස්සේ දඹුල්ලේ ඒ ආර්ථික මධ්‍යස්ථාන ඇතුළේ වෙළඳසැල් දහස් ගාණක් ක්‍රියාත්මකයි. තව අවට හෝටල් භෝජනාගාර ඒ කෑම කන්න ඒවා විවෘතයි. ඒ වගේම බැංකු රැට විවෘතයි. අනිවාර්යයෙන්ම මොනවද මේ චෙක්පත් මාරු වෙනවා. ඒ චෙක්පත් අනිවාර්යයෙන් විරුම්ගත කරන්න බාර දෙනවා. බැංකු අයර අපහසුකම ඉල්ලන්න එනවා. ඒ නිසා බැංකු විවෘතයි. වගේ විශාල පිරිසක් හරි කාර්යබහුලයි. විදුලි බුබුලු ආලෝකයේ මැද්දේ ක්‍රියාත්මක වෙන නිසා මේ නගරේ නිදාගන්නේ නැහැ කියන අර්ථයෙන් තමයි. නිදාගන්නේ නැහැ කියන අර්ථයෙන් තමයි
නොනිදන නගර කියන විරුදාවලිය ආවේ. එතකොට මේවා ක්‍රියාත්මක එක්කෝ මධ්‍යම රජයෙන් මහ රජයෙන් නැත්තම් පළාත් සභා ඒ ප්‍රදේශවල පළාත් සභාවල යටිදල පහසුකම් සැපීම යටතේ විශාල භූමි ප්‍රමාණයක මහා පරිමාණ වෙළෙන්සැල් පද්ධතියක් ස්ථාපිත කරනවා. තේරෙනවද? විශාල භූමියක වෙළෙන්සැල් කීපයක් හදනවා. කවුද හදන්නේ? එක්කෝ මධ්‍යම රජයේ එක්කෝ පළාත් සභාව. හදලා ඒව බද්දට හෝ කුලියට අරගෙන වෙළඳාම් කරන්න පුළුවන් පුද්ගලයින්ට. තේරෙනවද? ඒ තැන් වලට දිවයිනේ විවිධ ප්‍රදේශවලින් රාත්‍රී කාලේ බහන් ලොරි එනවා. එළවලු වෙන්න පුළුවන්, මාළු වෙන්න පුළුවන්, පළතුරු වෙන්න පුළුවන්, වෙනත් දේවල් වෙන්න පුළුවන්. ගෙනල්ලා එතන ඉන්න වෙළෙන්දුන්ටම මොකද කරන්නේ? එකවර කෙලින්ම තොගයට අලෙවි කරනවා. තමයි ඒගොල්ලෝ තවත් කෙනෙකුට අලෙවි කරනවා වෙන්න පුළුවන්. කොහොම හරි එහෙම එක්කෙනෙක්ව දෙන්නෙක් මිලදී අරගෙන අවසානයේ සිල්ලර වෙළඳුන් වෙත අලෙවි කරන තැනට එන. පාරිභෝගිකයන් වෙත අලෙවි කරනවා. එහෙනම් මේ ආර්ථික මධ්‍යස්ථාන කියන්නේ මේ බොහොම මික්ස් එකක්. නිෂ්පාදකයන්ට බහන්න ගෙනල්ලා විකරන්න පුළුවන්. හරිද? කාටද? තොග වෙළඳුන්ටයි සිල්ලර වෙළඳුන්ටයි. ඒ වගේම සිල්ලර වෙළඳුන්ටයි පාරිභෝගිකයන්ටයි තොග වෙළඳුන්ගෙන් සහ නිෂ්පාදකයන්ගෙන් මිලදී ගන්න පුළුවන්. ආර්ථික මධ්‍යස්ථාන ගොඩක් තියෙනවානේ. මේ ගොඩ ආර්ථික මධ්‍යස්ථානේ මහනුවර කැපිටිපොළ ආර්ථික මධ්‍යස්ථානේ. අර පැත්තෙන් රත්මලාන ආර්ථික මධ්‍යස්ථානේ. මේ පැත්තේ රාජගිරි කිරිමණ්ඩල මාවතේ ආර්ථික මධ්‍යස්ථානේ. ඒ වගේම පාදුක්කේ මීපේ ආර්ථික මධ්‍යස්ථානේ. ඔයගේ ගොඩක් තියෙනවානේ. තේරෙනවද? මෙන්න මේ සෑම මධ්‍යස්ථානයකම වෙන්නේ මොකද්ද? නිෂ්පාදකයන්ට ඇවිල්ලා බහන් අලෙවි කරන්න පුළුවන්. තොග වෙළඳුන්ට තොග වශයෙන් මිලදී ගන්න පුළුවන්. ඊට අමතරව නිෂ්පාදකයන්ගෙන් ගන්න බෑ අපිට. තොග වෙළඳුන්ගෙන්. ඒ කියන්නේ ඒගොල්ලෝ නිෂ්පාදකයන්ගෙන් ගත්තට පස්සේ තොග වෙළඳුන්ගෙන් පාරිභෝගිකයාටයි සිල්ලර වෙළඳාරත් බහන් මිලදී ගන්න පුළුවන්. ඕක තමයි ආර්ථික මධ්‍යස්ථාන කියන්නේ. දැන් මගේ මිත්‍රයෙක් ඉන්නවා රත්මලානේ ආර්ථික මධ්‍යස්ථානෙ ලුගන්නේ. දැන් අවුරුදු 4කට උගුරු දෙකක් කිව්වේ. සර් මෙහෙම මම ගොඩක්ම ගන්න ඉතින් මට රුපියල් 8000ක් 9000ක් ඉතුරු එකෝ එකේ. සර් මගේ ඉතිහාට දෙන පොඩි කාර් එකක් මට මේකේ මාසේ භාගයක් පෙට්‍රල් ගහ ගන්න පුළුවන් කිව්වා. මං ගන්න මෙතෙන් කිව්වා. එහෙම දැන් නැඹුරුවක් තියෙන මේ ආර්ථික මධ්‍යස්ථාන සාපේක්ෂව මිල අඩුයිනේ. හැබැයි මෙහෙමයි දැන් අපි කියලා ගිහලා කුඩා ප්‍රමාණම් හම්බෙන්නේ නැහැ. පරිප්පු ග්‍රෑම් 250ක් සාමාන්‍යයෙන් දෙන්නේ නැහැ. කිලෝ එකක්වත් ගන්න ඕනේ. මාළු ග්‍රෑම් 500ක් බෑ. මාළු කිලෝ එකක් දෙකක් ගන්න ඕනේ. එහෙම ගත්තොත් තමයි අපිට වාසියක් හම්බෙන්නේ. ඊළඟට අපි බලමු වෙළඳ සංකීර්ණ ට්‍රේඩ් කම්ප්ලෙක්ස්. මේක වෙනස් වෙළඳ සංකීර්ණ කියන එක. පොදු අංශය හෝ පෞද්ගලික අංශයේ හිමිකාරීත්වය යටතේ වෙළෙන්සල් රාශියක් එකම ගොඩනැගිලි පරිශ්‍රයක ස්ථාපිත කර ඇති අතර ඒවා කුලියට හෝ බද්දරගෙන විවිධ ව්‍යාපාරිකයන් බහන් අලෙවි කරන විට ඒවා මින්නදහස් වේ. මේ කියන්නේ ඔය ඇත්තරම සුපිරි වෙළෙන්සල් ක්‍රමයේ එන්නට පෙර ලංකාවේ සුපිරි වෙළෙන්සල් වශයෙන් අපි වැරදි ආකාරයෙන් හඳුන්වා දුන්නේ මෙන්න මේ වර්ගය. වැරදි. තවමත් මම දන්නවා මේ නුගේගොඩ නගරේ හරහා බස් ධාවනය වෙද්දී නුගේගොඩ නගරේ මැද තාමත් කියනවා නුගේගොඩ සුපර් මාකට් හන්දිය බහින්න. නුගේගොඩ සුපර් මාකට් හන්දිය බහින්න. ඕ සුපර් මාකට් ඔය කියනනේ සුපර් මාකට් එකක් නැහැ. අර මෙන්න මේක තියෙනවා. තාම මේ ව්‍යවහාරය මම මේ කියන්නේ. තේරෙනවද? ඒ කියන්නේ එක්ක පොදු අංශේ නැත රජයේ. නැත්තම් පෞද්ගලික අංශේ හිමිකාරත්වය යටතේ වෙළෙන්සල් රාශියක් එකම ගොඩනැගිල්ල ලොකුර ගොඩනැගිල්ලක් හදලා කඩකාමර කීපයක් හදලා ඒක විවිධ අයට කුලියට උපද්දලා දෙනවා. ඒතර ඒක විවිධ භාණ්ඩ ආසයවල වෙනවා. ඒක තමයි මේ ඒක සුපර් මාකට් නෙවෙයි ඒක. ඒක වෙළඳ සංකීර්ණය. ට්‍රේඩ් කම්ප්ලෙක්ස් එකක් ඒක. ඒක තමයි වෙළඳ සංකීර්ණයක් කියන්නේ. තේරෙනවද? ඒක ආර්ථික මධ්‍යස්ථානයකුත් නෙවෙයි. ආර්ථික මධ්‍යස්ථානය කියන්නේ නිෂ්පාදකයින්ට භාණ්ඩ ගෑල්ලා තොග වශයෙන් විකුණන්න පුළුවන්. සිල්ලර් වෙළඳුන්ටත් පාරිභෝගිකයන්ටත් මිලදී ගන්න පුළුවන්. මේක වෙනස්. මේකේ එක ගොඩනැගිල්ලේ වෙන වෙනම කඩකාමර තියෙනවා. ඒ කඩකාමර කුලියට හෝ බද්දලා අරගෙන භාණ්ඩ අලෙවි කරන වෙළඳු කීප දෙනෙක් ක්‍රියාත්මක වෙනවා. ඒක තමයි වෙළෙන් සංකීර්ණ. කලින් අපි සුපිරි වෙළෙන්සල් කියලා විවහාර කරා ඕකයි. තේරුණාද? අනික ස්වයංක්‍රීය විකුණුම් යන්ත්‍ර automated selling machines. නියම මුදල ඇතුළත් කිරීමෙන් අදාළ භාණ්ඩ ස්වයංක්‍රීයව ලබා දෙන විකුණුම් යන්ත්‍ර වේ. රෝහල්, සුපිරි වෙළෙන්සැල්, විශ්වවිද්‍යාල වැනි ප්‍රසිද්ධ ස්ථානවල සිසිල් බීම, රස කැවිලි, කෙටි ආහාර ආදී යන්ත්‍රයට උපදෙස් අනුව කටයුතු කර නියමිත මුදල් ගෙවා ලබා ගන්න පුළුවන්. මේ කියන්නේ ස්වයංක්‍රීය විකුණුම් යන්ත්‍ර. මේවා ඇතුලේ යම් චොක්ලට් වර්ග, කෙටි ආහාර, බීම වර්ග, කිරි පැකට් ඒවා තියෙනවා.
ඒවා ඉතින් මිල ගණන් ගහලා තියෙනවා. හරිද? අපිට තියෙන ඒකේ අදාළ මුදල ඇතුළත් කිරීම හෝ නැත්නම් ඒ අදාළ මැෂින් එක තියෙන ආයතනයෙන් අපි මුදල් දීලා කාඩ් එකක් ගන්න පුළුවන්. මැග්නටික් කාඩ් එකක්. ඒ කාඩ් එක දැම්මම පස්සේ අවශ්‍ය භාණ්ඩ ගන්න පුළුවන්. there is no due. ලබා දෙන කෙනෙක් නෑ ස්වයංක්‍රීය වෙන්නේ. ඕක තමයි ස්වයංක්‍රීය විකුණුම. මේකත් මහා පරිමාණ සිල්ලර වෙළඳ ස්ථානයක් වශයෙන් තමයි මේක සලකන්නේ. මැෂින් එකක් වශයෙන් සලකන්නේ නෑ. මහා පරිමාණයනේ ඕක. තේරුණාද? අපේ රටේ රෝහල් වල, සුපර් මාකට් වල, කැම්පස් වල රස කැවිලි, ඒ වගේම සිසිලි බීම, කෙටි ආහාර, ඒ වගේම තව මොනවද? කුඩා බෝතල් වල තියෙන්නේ. සමහර අය අර එනර්ජි පවර් කියලා එනර්ජි ගන්න, ඒ වගේ ඒවා, රෙඩ් බුල් වගේ ඒවා. ඒ වගේ කීපයක් පමණක් මේක ඇලවි කරනවා. අනික තීරුබදු රහිත වෙළෙන්සැල්, ඩියුටි ෆ්‍රී shops. තීරුබදු රහිත වෙළෙන්සැල්. මේ කියන්නේ තීරුබදු රහිත අඩු මිලයන් යටතේ මත්පැන්, චොක්ලට්, විදුලි උපකරණ ආදී භාණ්ඩ අලෙවි කිරීමට වරායන් සහ ගුවන් තොටුපළවල් තුල පවත්වාගෙන යන වෙළෙන්සැල්ලිය. විදේශගත වන අයට හා රටට පැමිණෙන සංචාරකයින්ට අනුමත විදේශ මුදලින් ගෙවීම් කර භාණ්ඩ මිලට ගන්න පුළුවන්. මේ ඩියුටි ෆ්‍රී shops නැත්නම් shopping complex කියන්නේ එතකොට විදේශවලින් එන භාණ්ඩ තමයි මේක විකුණන්නේ තීරුබදු රහිතව. ආනනේ තීරුබදුනේ වැඩි. දැන් මගේ මිත්‍රයෙක් එක්තරා වෘද්ධ කාර් එකක් කරන ඒ කාලේ ලක්ෂ 18යි ගාණක් හෝ 19යි ගාණක්. හරිද? 19ක් කියමුකෝ. ඒතර ඒ සර් මට ගණන් හදලා පෙන්නුවා ටැක්ස් එක අයින් කරාම. තීරුබද්ද අයින් කරාම ලක්ෂ 6මාරයි වෙන්නේ. කාර් එක. හිතන්න ලක්ෂ 20ක් කියනකෝ. කෙලිම එකට 3ක් නේ. තේරෙනවද? එහෙනම් 3න් 2ක්ම ටැක්ස්. එසේ මෙන්න මේ ටැක්ස් එක අයින් කරාම පස්සේ බොහොම අඩු මිලට ගන්න පුළුවන්. එහෙම ටැක්ස් එක නැතුව අඩු මිලට භාණ්ඩ අලෙවි කරන වෙළෙන්සැල් තමයි බදු රහිත වෙළෙන්සැල් කියන්නේ. මේවා ගොඩක් වෙලාට තියෙන්නේ වරායේ තියෙනවා. තව කොහෙද? එයාපෝට් එකේ තියෙනවා. තව දේශ සීමාවලක් තියෙනවා. දැන් මුහුදක් නැති තැන් වලින් කියන්නේ කෙලින්ම පොඩි අර මේ මායිමකින් වෙන් වෙන්නේ ඒ දේශ සීමා අසලක් තියෙනවා මේ වගේ බදු රහිත වෙළෙන්සැල්. තේරුණාද? එතකොට එක්ක විදේශගත වන අයට නැත්තම් විදේශගතලා ඉඳන් රටට පැමිණෙන සංචාරකයන්ට තමයි අනුමත විදේශ මුදල් වලින් ගෙවීම් කරලා මේව මිලදී ගන්න පුළුවන්. හැමෝටම ගන්න බෑ. බදු රහිත වෙළෙන්සැලකට අපි ගියා කියලා ගන්න බෑ. දැන් කොළඹ හාබර් එකේ තියෙන ළමයි එකක් ඩියුටි shopping complex එකක්. ඕක පාලනය කරන්නේ වරාය සේවා සමාගම. ඒතර වරාය සේවා සමාගම දැන් අවුරුදු 15කට වගේ උඩදී හිටියේ සභාපතිවරයා මගේ මිත්‍රයෙක්. එයා මිය ගියා මෑතදී. මේ තේරෙනවද? ඉතින් යාගෙන් මම ওই විස්තර ඇහුවා. දැන් මේ මට පොඩ්ඩක් මේ ළමයිට උගන්වන්න මේක විස්තර කියනවා. විවිධ දේවල් කිව්වා. එයාට හොඳ මේ නොලෙජ් එකක් තියෙනවා. ਪਰ මං කිව්වා දැන් මේකේ සමහර ළමයිට ගුරුන්ට ප්‍රශ්නයක් තියෙනවා. මේකෙන් බඩු ගන්න පුළුවන් සංචාරකයින්ටද අපිටද දෙගොල්ලන්ටද? පැහැදිලිව එයා කිව්වා වීරේ මේකේ වෙන විකල්ප ඕනේ මටත් බඩු ගන්න බෑ කිව්වා. මේ සභාපති. වරාය සේවා සමාගමෙන් තමයි මෙහෙවනේ මෙහෙවන සමාගම සභාපතිට ගන්න බැරි කියන වෙන කාටවත් ගන්න බෑ. ගන්න නම් එයා අනිවාර්යයෙන්ම විදේශ රටක ඉඳන් පැමිණෙන සංචාරකයෙක් වෙන්න ඕනේ. නැත්නම් විදේශගතවන සංචාරකයෙක් නැත්නම් ලාංකිකයෙක් වෙන්න ඕනේ. එහෙම අයට විතරයි අනුමත විදේශ මුදල් වර්ග වලින් බඩු ගන්න පුළුවන්. පැහැදිලිනේ? රයිට්. බලමු ඊළඟ එක. පාරාදීසයේ වෙළෙන්සැල්. පැරඩයිස් බුටික්ස්. බුටික් කියන්නේ මොකද්ද? කඩය. කඩේ කියන පොලයිට් ටර්ම් එකක්. පැරඩයිස් කියන දන්නවා පාරාදීසය. අපි ඉන්නේ කොහෙද? අපි ජීවත් වෙන්නේ කොහෙද? පාරාදීසයේ. අපි ජීවත් වෙන්නේ පාරාදීසය කියලා. ශ්‍රී ලංකාව කියන්නේ පැරඩයිස් එකක්. අපිට ඒක සමහරට දැන් එපා වෙලා මේ තියෙන රටක් වෙන්න පුළුවන්. අපි ඒකාකාරීව දැකලා නමුත් ලංකා පාරාදීසයක්. ඒ කියන්නේ දේශගුණය, භූ විෂමතාවය, ජල වහනය, ඒ වගේම හරිත භූගෝලීය පිහිටීම, හරිත වර්ග තියෙන. තේරෙනවද? මේ සියල්ල ගත්තම ලෝකේ වෙනත් රටක් නෑ මේ වගේ පහසුකම් තියෙන. සුන්දර ලස්සන රටක්. පැරඩයිස් එකක්. එතකොට පාරාදීස වෙළෙන්සැල් කියන්නේ ගුවන් යානා තුල තීරුබදු රහිත මිලට ඇතැම් භාණ්ඩ අලෙවි කරන වෙළෙන්සැල්. ගුවන් යානා තුල. ගුවන් යානයේ පියාසර කරද්දී ගුවන් මගීන්ට පුළුවන් මේ පැරඩයිස් බුටිකේ භාණ්ඩ අසෙමිදී ගන්න. ටැක්ස් ෆ්‍රී. ඉතින් මෙහෙම මේක ඉතින් දැන් මේ ගුවන් යානය ඇතුලේ තියෙන තීරුබදු රහිත සාප්පු සංකීර්ණේ අර එයාපෝට් එක ඇතුලේ තියෙන බදු රහිත වෙළෙන්සැල් වගේ
අධිසීත කරන වොෂින් මැෂින් බුල්ඩෝසර් එහෙම ගන්න බෑ. ඉතින් ප්ලේන් එක අවදාන එහෙම බරගෙන ඉන්න බෑනේ. සීමිත වාහන ප්‍රමාණය චොක්ලට් වර්ග, බීම වර්ග, රස කැලි වර්ග, සිගරට්, ඒ වගේම බියර් කෑන් යන්නේ ඒ වගේ ස්වල්පයක් පමණ කියන්නේ ගුවන් මගීන්ට ඒ ගුවන් ගමනේදී අවශ්‍ය වන භාණ්ඩ කීපයක් තමයි මේකේ තියෙන්නේ. බදු රහිත විලට ගන්න පුළුවන්. ඒව තමයි පාරාදීසය වෙළඳසැල් කියන්නේ. දැන් ලංකාව එමිරේට්ස් ගුවන් සමාගමෙන් ලංකා ගුවන් සමාගම පාලනය කරන්නේ මෑතදීනේ ආපහු ශ්‍රී ලංකන යාවුනේ. එමිරේට්ස් ගුවන් සමාගම පාලනය වන කාලේ එකවරක් නෙවෙයි, දෙවරක් නෙවෙයි, තුන්වරක් නෙවෙයි, හතරවරක්. පිට හතර වතාවක්. පිට හතර වතාවම ලෝකේ හොඳම පාරාදීසය වෙළඳසැල් මෙහෙවන ගුවන් සමාගම වශයෙන් සම්මාන ලැබුවේ ලංකා ගුවන් සේවය මෙහෙවපු කවුද? එමිරේට්ස් ගුවන් සමාගමයි. තේරුණාද? රයිට්. එතකොට මෙන්න මේ වගේ අපි අද දවසේ පාඩමේ සාකච්ඡා කළා විශේෂයෙන්ම සිල්ලර වෙළඳාමේ නව ප්‍රවණතා. කියන්නේ පෙරට වඩා සිල්ලර වෙළඳාමේ වෙනස් වෙලා ඉදිරියට වර්ධනය වෙන තත්ත්වයන්. ගණනාවක් අපි කතා කරා. ඊට අමතරව සිල්ලර වෙළඳාම් ප්‍රභේද අපි වගුගත කරා. ඊට පස්සේ ඒකේ ප්‍රභේදවල මහා පරිමාණ සිල්ලර වෙළඳසැල් සියල්ලම අපි විශ්ලේෂණය කරා. විශේෂයෙන්ම සුපිරි වෙළඳසැල් වලට වැඩි අවධානයක් යොමු කරන්න. මොකද ඒක තමයි නිරන්තරයෙන්ම පේපර් එකේ අහන්නේ. ඒ වගේම බහුවංශ නැත්නම් දෙපාර්තමේන්තු වෙළඳසැලුත් එහා සමානව අහනවා. අපි වෙළඳාමේ තවත් විෂය කරුණු කීපයක් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන ඉදිරි පාඩම් වලදී